හරි අපි අද निराहाර දවසේ දේව මෙහෙය ආරම්භ කරමු. අපි මුලින්ම මේ දවස දෙවියන් වහන්සේට බාර කරලා යාඥා කරමු. ස්වර්ගයේ වැඩ වසන්නා වූ අපගේ ජීවමාන බලවන්ත දෙව් පියාණන් වහන්සේ මේ දවස ගැන ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා පියාණනි. මෙන්න මේ දවසෙත් අපි ඔබ වහන්සේගේ පාද පාමුලට ආව ස්වාමින් වහන්සේ එක පවුලක් වශයෙන් ඔබ වහන්සේගේ පාද පාමුල අද දවසෙත් ස්වාමිනී අපට ඉන්න දුන්නු කරුණාව ගැන ඔබ වහන්සේට ස්තුතියි පියාණනි. ස්වාමිනී අද දවසේ निराहार යාඥා කාලයේ මුළුමනින්ම ඔබ වහන්සේගේ දෑතට බාර කරනවා මගේ අබ්බා පියාණන් වහන්සේ. අපි එකතු වෙලා ඉන්නා වූ සියලු සහෝදර සහෝදරයන්ද නන්දෙසින් එකතු වෙන්නා වූ සියලු ඔබ වහන්සේගේ දරුවන්ද ස්වාමිනී සභාපාලකතුමන්ද ස්වාමිනී සියලු සහෝදර සේවකයන්ද ඔබ වහන්සේගේ දෑතට ඔසවනවා පියාණනි. ඔබගේ ආලෝකය අද දවස් අප මැද නිදහස් වෙන පිණිස ඔබ වහන්සේට ඔසවන්නා වූ සියලු ගීතිකාද ඔබ වහන්සේ තුළ නිදහස් වන්නා වූ දිව්‍ය ප්‍රඥාවද අද උදෑසනත් අප එකිනෙකාව ආවරණය කරමින් පියාණනි ඔබගේ ආත්මයන්න් වහන්සේ තුළ ගලන්නා ඔබගේ ශුද්ධ වචනය දේව පණිවිඩය අද දවසේ අපට ස්වාමීනි ඔබ වහන්සේ තුළ සර්ව ස්වයං පෝෂිත ආහාරයක් බවට පත් කළ මැනව පියාණනි. අපගේ හදවත් ආත්ම ප්‍රාණ ඔබ වහන්සේගේ පාද පාමුල මේ උදෑසන තබනවා අපිව පවිත්‍ර කළ මැනව ස්වාමීනි. අද දවසේ මේ වචනයට බාධා කරන්නා වූ ස්වාමීනි මේ රැස්ව සිටින පිරිසට ස්වාමීනි ඔබගේ වචනය හරි ආකාරව යන්ට ඉඩ නොදී බාධා කරන්නා වූ ස්වාමීනි සියලු අඳුරු බලවේග නාසරී යේසුස් වහන්සේගේ නාමෙන් ස්වර්ගී ස්ථානවල බැඳ තබනවා පියාණනි. මේ අලංකාර දවසේ ඔබගේ දිව්‍ය ආලෝකය දකිමින් ස්වර්ග රාජ්‍යයට අපේ ආත්ම ඔසවන්ට තව තව ඔබ වහන්සේ පෙන්වන්නා වූ මාර්ගයට ලං වෙන පිණිස ස්වාමීනි දිව්‍ය තෝතැන්නක් වන්නට මේ දවස ඔබ වහන්සේ පාවිච්චි කළ මැනව සුදාත්ම දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ දිව්‍ය ආලෝකයේ සුද වචනය අද දවසේ ස්වාමීනි මේ කාලය තුල අපගේ පාදයන්ට පහනක් අපේ මාවතට එළියක්ව ඔබ වහන්සේ තුල ගමන් කරන්නට අපිට උපකාර කළ මැනව ස්වාමීනි. අපි අද දවසේ මේ ස්ථානයට නිකමට ආවා නොවේයි ඔබ වහන්සේ මේ තුල රැඳෙන්න මේ සෑම දරුවෙක්ටම දීලා තියෙන දිව්‍ය කරුණාව ගැන ඔබට බොහෝ ප්‍රශංසා වේවා පියාණනි. තව බොහෝ දවස් මේ ආකාරයෙන් ඔබ වහන්සේ තුලම ගත කරන්නට ඔබ වහන්සේට ලං වෙන්නට ස්වාමිනී උපකාර වන්නා වූ අනර්ග මොහොතක් බවට මේ කාලය ඔබ වහන්සේ පත් කළ මැනව මේ ස්වාමිනී මේ යාඥා කාලයද අද දවසද निराहार කාලයද මුළුමනින්ම ඔබ වහන්සේගේ දිව්‍ය සංරක්ෂණයට ශුද්ධ දෑතට බාර කරනවා. දැන් මේ සියල්ල නාසරී යේසුස් වහන්සේගේම අනර්ග උතුම් මූල්‍යයට සංගවනවා. ආමේන්. හරි අපි හැම කෙනෙක්ම নমස්කාරයෙන් යුක්තව දෙවියන් වහන්සේගේ පාද පාමුලට ගමන් කරමු. හැම කෙනෙක්ම දෙවියන් වහන්සේ වෙතට සිත් යොමු කරගන්න. මේ निराहार දිනේ දෙවියන් වහන්සේගේ පාමුලට নমස්කාරයෙන් යුක්තව සමීප වෙන්න. ඔබට নমස්කාර වේවා අපගේ දෙවි ස්වාමින් වහන්සේ. මේ දවස මුළුමනින් ඔබ වහන්සේට බාර කරනවා දෙවියන් වහන්සේ. ඔබ වහන්සේ මේ සියලු දෙනාට අත ගැසුව මැනව. අද ඔබ වහන්සේගේ මඟ පෙන්වීම ලබා ගන්නට මේ කෙනෙක් කෙනාට උපකාර කළ මැනව ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ඔබ වහන්සේට নমස්කාර වේවා নমස්කාර වේවා ස්වාමීන් වහන්සේ. සියලු මහිමයත් ගෞරවයත් ඔබට පමණක් ලබා දෙනවා අපගේ දෙවියන් වහන්සේ. හලෙලූයා. ඔබට নমස්කාර වේවා নমස්කාර වේවා নমස්කාර වේවා ස්වාමීන් වහන්සේ. අපි හැම කෙනෙක්ම මේ ගීතිකාවන් සමග එකතු වෙලා දෙවියන් වහන්සේ වෙතට අපේ සිත් යොමු කරගමු. ඔබට নমස්කාර වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා හලෙලූයා හලෙලූයා. ඔබට ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා හලෙලූයා. ඔබට নমස්කාර වේවා. සියලු මහිමය ඔබට වේවා දෙවියන් වහන්සේ. ලිබලත ලහ මන කලහ තෙලි හිබිලි තෙලි හලහ තලහ බලහ තෙලි හිබිලි බෙලි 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 මෙනි කෙලි හලහ තලහ. ඔබට নমස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ. සියලු දෙනා নমස්කාරයේ යෙදී සිටින්න. ඔබට ප්‍රශංසා වේවා අපගේ දෙවියන් වහන්සේ. හලෙලූයා. හබාලේ ආතලේ හිබිලි කෙලි හතලහ මන හලහ තලහ බහලි හතලහ බලහ තෙලි හිමිනි. ඔබට ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. මේ දවසේ ඔබ වහන්සේගේ කරුණාවත් මඟ පෙන්වීමත් එකිනෙක කෙනාට ලබා දෙන්න. එකිනෙක කෙනා මත තිබෙන බර ඔබගේ පාද පාමුල තබනවා ස්වාමින් වහන්සේ. සියලු දෙනා
තමන් මත තිබෙන සියලු බර ස්වාමින් වහන්සේ ඉදිරියේ තබා උන්වහන්සේගේ පාමුල නමස්කාරයේ නිරත වෙන්න. දෙවියන් වහන්සේ නුඹලා ගැන සලකන බැවින් නුඹලාගේ කාරණා දෙවියන් වහන්සේ මත තබන්න. අනිත් කිසි දෙයක් ගැන කනස්සලු නොවි කලබල නොවි දෙවියන් වහන්සේගේ පාමුලට ලං වෙන්න හැම කෙනෙක්ම ඔබට නමස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ. ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ. හලෙලූයා හලෙලූයා. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. සියලු මහිමය වේවා අපගේ දෙවියන් වහන්සේ. ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා. හැමෝගෙම සිත් දෙවියන් වහන්සේ වෙතටම යොමු කරගන්න. පිටතට යොමු වෙලා තිබෙන අවධානය දෙවියන් වහන්සේ දෙසට යොමු කරගන්න. ඔබට නමස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ. ලිතා ලිහා බහිලි හාතෙලි ඉලි හාතෙලි හබා ලේඛා ලේ හාතෙලි හිබිලි බිලි බිලි මෙනිකෙලි හලහ තලහ බහතෙලි හිබිලි බිලි මෙනිකෙලි. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ස්පර්ශ කරන් මාශානනි ඔබව නමදින්නට. ස්පර්ශ කරන් මගේ පියාණනි ඔබව දකින්නට. ස්පර්ශ කරන් මගේ පියාණනි ඔබව නමදින්නට. ස්පර්ශ කරන් මගේ පියාණනි ඔබව දකින්නට. හැමෝම දෙවියන් වහන්සේගේ පාමුල උන්වහන්සේගේ ස්පර්ශය ඉල්ලා සිටිමින් නමස්කාරය දෙන්න. ස්පර්ශ කරන් මගේ ජේසුනි පාපය නොකරන්නට. ස්පර්ශ කරන් මගේ ජේසුනි ඔබ තුල රැඳෙන්නට. ස්පර්ශ කරන් මගේ ජේසුනි පාපය නොකරන්නට. ස්පර්ශ කරන් මගේ ජේසුනි ඔබ තුල රැඳෙන්නට. ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ඔබගේ පාද පාමුලට අපි ලං වෙනවා. ඔබ වහන්සේගේ ලෙයින් වැසෙනවා ජේසුනි අපව ස්පර්ශ කළ මැනව. එකිනෙක කෙනාගේ සියලු දුබලතාවයන් එකිනෙක කෙනා වැටෙන සියලු පාප පෙළඹීම් වලින් ජයගෙන ඒවා මැඩගෙන ඔබ වහන්සේගේ සැලැස්ම සම්පූර්ණ කරන පිණිස ඔබ වහන්සේ අපව මේ දවසේ ස්පර්ශ කළ මැනව. ලෝකයේ විවිධ ප්‍රදේශවල ඉඳගෙන මේ දිනේ ඔබට යටහත් වී निराහාරයෙන් යාඥාවෙන් ඔබගේ පාමුල රැඳී සිටින සියලුම දෙනා ඔබට බාර කරනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ උන්ට අත ගැසුව මැනව ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ. ඔබ වහන්සේ අත ගැසුව මැනව අපගේ දෙවි ස්වාමීන් වහන්සේ. ලිමාලි හා දෙහෙලි හිබෙලි තෙලි හලහ තලහ මනකලහ. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ස්පර්ශ කරන් මගේ ජේසුනි පාපය නොකරන්නට. ස්පර්ශ කරන් මගේ ජේසුනි ඔබ තුල රැඳෙන්නට. ස්පර්ශ කරන් මගේ පියාණනි ඔබව නමදින්නට. ස්පර්ශ කරන් මගේ පියාණනි ඔබව දකින්නට. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. හැමෝම යාඥාවේම නිරත වී සිටින්.
ඔබට නමස්කාර වේවා. ඔබගේ පාද පාමුල අපි නතර වෙනවා ස්වාමින් වහන්සේ. අපව ස්පර්ශ කළ මැනව ස්වාමින් වහන්සේ. අපිව ස්පර්ශ කළ මැනව අපගේ දෙවියන් වහන්සේ. දෙවි ස්වාමින් වහන්සේ අපව ස්පර්ශ කළ මැනව හතාලේ බාලේ ආතෙලේ හබලා ආතෙලේ හිබෙලේ බෙලෙ ඔබට නමස්කාර වේවා ස්වාමින් වහන්සේ. සුද්ධාත්මයන් ඔබ වහන්සේ පැමිණ මේ කාලේ ඉදිරියට රැගෙන ගිය මැනව ස්වාමින් වහන්සේ. අද දවසේ ඔබගේ මඟ පෙන්වීම ප්‍රකාශ වීම මේ කෙනෙක් කෙනාට ලබා දුන මැනව ස්වාමින් වහන්සේ. හබාලේ ආතෙලේ ඔබගේ මඟ පෙන්වීම මේ කෙනෙක් කෙනාට ලබා දුන මැනව ස්වාමින් වහන්සේ. ඔබගේ කරුණාව අපේක්ෂාවෙන් ඔබගේ පාද පාමුල යටහත් වී සිටින සියලු දෙනා කෙරෙහි සුද්ධාත්මයන් වහන්සේගේ ස්පර්ශය ලබා දුන මැනව ස්වාමින් වහන්සේ. ලිබලා හාතෙලි හිමිලි මෙනිගිලි කලහ තලහ පහතෙලි ලිහලා හෙතහෙලි හබලක තලහට හතෙලි හිබිලි බිලි මෙනිගිලි හලහ තලහ. හැමෝම යාඥාවේ නිරත වෙන්න. හැමෝම තම තමන්ගේ සිත් අවධානය දෙවියන් වහන්සේ වෙතට යොමු කරගන්න. පිටතට අවධානය නොදී අඛණ්ඩ යාඥාවේම නිරත වෙන්න. දෙවියන් වහන්සේ වෙතට සිත් යොමු කරන්න. උනන්දුවෙන් යුක්තව උන්වහන්සේ දෙස සිත් යොමු කර යාඥාවේ නිරත වෙන්න. ඔබට නමස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ. ලිබලත ලබකල හතෙලි හිබිලි තෙලි හිමිනි කෙලි හලහ තලහ ලිහලහ තලහ බලහ තලහමා නාකාලේ ආතාලා බාහාතෙලි හිබිලි කාලේ ආතෙලි හිබිලි හලහ තලහ. අපට නම් බොහෝ සේ ප්‍රේම කරන දෙවියන් වහන්සේ ඔබට සියලු මහිමය ලබා දෙනවා දෙවියන් වහන්සේ. ඔබගේ අතිශුද්ධ පාද පාමුල් ලං වෙනවා අපගේ දෙවියන් වහන්සේ. නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ස්පර්ශ කරන් සුද තුනි අලයින් පිරෙන්නට ස්පර්ශ කරන් මගේ සුද තුනි සේවය කරන්න ස්පර්ශ කරන් මගේ සුද තුනි අලයින් පිරෙන්නට ස්පර්ශ කරන් මගේ සුද තුනි සේවය කරන්න. හලෙලූයා. සුද්ධාත්මයන් වහන්සේ මේ නිරාහාර දිනයේ පුරා ඔබ වහන්සේ අප තුළ ක්‍රියා කරන්න කියලා ඉල්ලා සිටිනවා. සුද්ධාත්මයන් වහන්සේ අප තුළ ඇවිලෙන්න අප තුළ ක්‍රියා කරන්න දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ මේ සියලු දෙනා කෙරෙහි ප්‍රකාශ වුණ මැනව සුද්ධාත්මයන්නි. ඔබට නමස්කාර වේවා ශුද්ධාත්මයන්නි හැමෝම ශුද්ධාත්මයන් වහන්සේට ආරාධනා කරමින් සිටින්න. අඛණ්ඩ යාඥාවෙන් ශුද්ධාත්මයන් වහන්සේත් එක්ක සම්බන්ධතාවය ලබා ගනිමින් සිටින්න. මේ නිරාහාර දිනේ මානසික බාධක කඩාගෙන දෙවියන් වහන්සේගේ සැලැස්ම තුලම රැඳී සිටින්නට ශුද්ධාත්මයන් වහන්සේගේ ස්පර්ශය ඉල්ලා යාඥා කරන්න. ඔබට නමස්කාර වේවා. ලිතාලි බාලි හාතෙලි හෙබෙලි මෙනිකෙලි මනසට එන අනෙකුත් සිතුවිලි ඉවත් කරගෙන දෙවියන් වහන්සේ වෙතටම සිත් යොමු කරගෙන සිටින්න. මේ ගමන ඉදිරියට යන පිණිස ශුද්ධාත්මයන් වහන්සේගේ ස්පර්ශය ඉල්ලා යාඥාවේ නිරත වෙන්න. හලෙලූයා. උපකාර කළ මැනව ස්වාමීන් වහන්සේ. උපකාර කළ මැනව ස්වාමීන් වහන්සේ. ස්පර්ශ කරන් මගේ සුද තුනි බලයෙන් පිරෙන්නට ස්පර්ශ කරන් මගේ සුද තුනි සේවය කරන්න ස්පර්ශ කරන් මගේ සුද තුනි බලයෙන් පිරෙන්නට ස්පර්ශ කරන් මගේ සුද තුනි සේවය කරන්නට
ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ ලිබලහ තෙලෙ හිබේලෙ හා කහ තෙලෙ ඉලි කත ලෙබලහ තෙලෙ හිබේලෙ හතලහ මන කලහ තෙලෙ හිබේලෙ තෙලෙ හලහ කලහ මන කලහ ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ ඔබගේ අතිශුද්ධ පාද පාමුලට ලං වෙනවා දෙවියන් වහන්සේ ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ ඔබට නමස්කාර වේවා අපේ දෙවි ස්වාමීන් වහන්සේ ඔබගේ පිහිට ඉල්ලගෙන ඔබගේ පාමුලට ඇවිත් සිටින මේ සියලු දෙනා දෙස බැලූ මැනව ස්වාමීන් වහන්සේ ඔබට නමස්කාර වේවා ඔබට නමස්කාර වේවා ඔබගේ පාමුලට අපි ඇවිත් සිටිනවා මේ මොහොතේ ස්වාමිනී අපිට යන්නට අමාරු මේ දුෂ්කර මාර්ගයේ මේ පටු මාර්ගයේ ගමන අවසන් කරන පිණිස ඔබ වහන්සේ උදව් කරන්න කියලා ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා අපිට උදව් කරන්න ස්වාමීන් වහන්සේ හැමෝම දෙවියන් වහන්සේගේ පිහිට ඉල්ලන්න. අඛණ්ඩ යාඥාවේ යෙදී සිටින්න. ඔබේ ඇදහිල්ල රක්ෂාවන පිණිස මේ මොහොතේ පිටතට සිත් යොමු කරන්නේ නැතුව දෙවියන් වහන්සේ වෙතටම අවධානය යොමු කරගෙන සිටින්න. හබාලේ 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 කාලේ හාතෙලේ හිබෙලේ හලහ කලහ මනකලහ ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා දෙවියන් වහන්සේ අපට අත ගැසූ මැනව ඔබ වහන්සේගේ ස්පර්ශය අපට ලබා දුන මැනව ස්වාමීන් වහන්සේ ලිබලතල හමන කලා හාතිලේ හිලේ හාතිලේ අවංක සිතින් යාඥාවේ නිරත වෙන සියලු දෙනා කෙරෙහි ඔබ වහන්සේගේ කරුණාව ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ මේ ගමන සම්පූර්ණ කරන්නට උදව් කරන්න අද දවසේ ඔබගේ මඟ පෙන්වීම ලබා දෙන්න ස්වාමීන් වහන්සේ දුර්වල වී සිටින සියලු දෙනා කෙරෙහි නැවත ශක්තිය උපදවා ගන්නට කරුණාව දෙන්න දෙවියන් වහන්සේ. වැටී සිටින අයට නැගිටින පිණිස ඔබ වහන්සේ අතගසන්න ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා. පරාජිත තැන්වල යමෙක් වැටී සිටීද ඔහුට නැවත නැගිට ශක්තිය ලබා මේ ගමනේ කෙලවර දක්වා ගමන් කරන්නට ඔබ වහන්සේ උදව් කළ මැනව ස්වාමීන් වහන්සේ. ඔබගේ පැමිණීම දක්වා ඔබ වහන්සේ කෙරෙහි පමණක් ඇදහිල්ලෙන් කුමන බාධකයක් පීඩාවක් වේදනාවක් මැද්දේ වුණත් ඔබ වහන්සේ පැමිණෙන තුරු ඉවසීමෙන් බලා සිටින්නට අපිට උදව් කරන්න ලෝකේ විවිධ පෙළඹීම් පැමිණෙනවා විවිධ බාධක පැමිණෙනවා විවිධ කලකිරීම් වේදනාවන් පීඩාවන් තුලින් මේ කෙනෙක් කෙනාට දවසින් දවස ගමන් කරන්න සිදු වෙනවා නමුත් ඒ කිසිදු අවස්ථාවකදී ඒ කිසිවක් නිසා කලබල නොවි ඔබ වහන්සේ කෙරෙහිම ඇදහිල්ලෙන් ඔබ කෙරෙහිම බලා සිටීමෙන් යුක්තව ඉදිරියට යන්නට මේ කෙනෙක් කෙනාට උදව් කළ මැනව ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා. ඔබට නමස්කාර වේවා. ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා කුමන බාධකයක් මැද්දේ වුණත් අපි ඔබ වහන්සේ දෙසම බලා සිටිනවා ස්වාමීන් වහන්සේ කුමන පීඩනයක් මැද්දේ වුණත් ඔබ වහන්සේගේ පැමිණීම එනතුරු අපි ඉවසිල්ලෙන් බලා සිටිනවා ස්වාමීන් වහන්සේ ලෝකයේ විවිධ දේ විවිධ පැතිවලින් බිඳ වැටෙමින් විනාශයට යන බව අපිට පෙනෙනවා ස්වාමීන් වහන්සේ. අපේ ජීවිතවලට පවා සම්පූර්ණ නිදහසක් සම්පූර්ණ ගැලවීමක් මේ පොළවේදී නොලැබෙන බව අපිට පැහැදිලි වෙනවා ස්වාමීන් වහන්සේ. අනෙක් සියලු දෙනා බොහෝ විනාශකාරී මාර්ගවලට යොමු වී සිටින බව අපිට පෙනෙන්නට තිබෙනවා ස්වාමීන් වහන්සේ. මේ සියලු දේ මැද්දේ ඔබ වහන්සේ කෙරෙහිම ඇදහිල්ල තබාගෙන ඔබ වහන්සේ දෙසම බලාගෙන සිටින්නට අපිට උදව් කළ මැනව අපි ඔබ වහන්සේ වෙතටම සිත් යොමු කරනවා සියලු දෙනා ජේසුස් වහන්සේ කෙරෙහි ඇදහිල්ලෙන් පූර්ණ වෙන්න ශුද්ධාත්ම බලයෙන් පිරෙන්න
ජේසුස් වහන්සේ කෙරෙහි විශ්වාසය ස්ථීර කරගන්න. උන්වහන්සේ වෙතටම සිත් යොමු කරගන්න. කුමන බාධකයේ පැමුණුනත් ජේසුස් වහන්සේ පෙන්වූ මාර්ගයේම ගමන කෙලවර වනතුරු යන පිණිස මේ මොහොතේ යාඥාවෙන් ශක්තිය උපදවා ගන්න. ඔබට নমස්කාර වේවා, নমස්කාර වේවා. নমස්කාර වේවා, নমස්කාර වේවා, নমස්කාර වේවා. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. ඔබට নমස්කාර වේවා, নমස්කාර වේවා, নমස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ඔබට নমස්කාර වේවා ස්වාමීන් වහන්සේ. নমස්කාර වේවා, নমස්කාර වේවා ස්වාමීන් වහන්සේ. අපි ගමන් කරන මාර්ග විනාශයට යන නමුත් මේ පොළවේ සියලු දේ తాවකාලිකව වැරදි දේවලට නතු වී මනුෂ්‍ය පාලනයෙන් විනාශය වෙතට ගමන් කරමින් තිබෙන නමුත් ගැලවෙන පිණිස අපි ඔබ වහන්සේගේ නාමය කෙරෙහිම අදහාගෙන ඔබ වහන්සේ දෙසම බලා සිටිනවා ස්වාමීන් වහන්සේ. මේ පොළවේ මෙතෙක් කාලයක් අපි විශ්වාස කරගෙන හිටපු සියලු දේවල් විඳ වැටෙන බවත් සෙලවෙන බවත් අපිට පෙනෙන නමුත් අපි ඔබ වහන්සේ දෙසම බලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ලිබලහ තෙලෙ හිබෙලෙ කලහ තලහ මනකලහ. අපිට මේ පොළවේ විශ්වාස තබන්නට සුදුසු කිසිවක් නැති බව අපිට පෙනෙනවා. අපි ඔබ වහන්සේව නොදැක අදහනවා. ඔබ වහන්සේගේ මාර්ග අපි තේරුම් ගන්නට අපේ සිත් යොමු කරගෙන සිටිනවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා, හලෙලූයා, හලෙලූයා. මෙතෙක් කාලයක් තිස්සේ අපි ලැබූ සියලු බලාපොරොත්තු පොළවෙන් උරුම කරගන්නට ගියපු සියලු බලාපොරොත්තු, සියලු සැලසුම් ඒවා නිෂ්ඵල බවත් මේ පොළවේදී අපිට සම්පූර්ණ ගැලවීම, සම්පූර්ණ නිදහස නොලැබෙන බවත් අපිට පෙනෙන්නට තිබෙනවා ස්වාමීන් වහන්සේ. මේ පොළවේ අපි මෙච්චර කාලයක් තියාගෙන හිටපු සියලු ඇදහිලි බලාපොරොත්තු බිඳ වැටී තිබෙනවා. අපේ එකම ඇදහිල්ල ඔබ වහන්සේ පමණයි ස්වාමීන් වහන්සේ. මේ ලෝකයට තිබෙන එකම බලාපොරොත්තු ඔබ පමණයි ජේසුනි. එබැවින් ඔබ වහන්සේ වැඩිය මැනව අපි ඔබගේ පැමිණීම දෙසම බලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ලෝකයේ සියල්ල නිෂ්ඵල වී ගමන් කරමින් තිබෙනවා. ලෝකයේ අත්තිවාරම්, ලෝකයේ මිනිසයන් ලැබූ සියලු විශ්වාස එම පදනම් සෙලවෙමින් පවතිනවා. ඒවා ගිලිහි වැටෙමින් පවතිනවා. නමුත් අපි හැම කෙනෙක්ම ජේසුස් වහන්සේ කිව් දේ විශ්වාස කොට උන්වහන්සේ දෙසම අපේ සිත් යොමු කරගෙන, උන්වහන්සේම අදහාගෙන උන්වහන්සේ වෙතටම සිත් යොමු කරගෙන සිටිනවා. සියලු දෙනා උන්වහන්සේ කෙරෙහි ඇදහිල්ල ප්‍රකාශ කරන්න, උන්වහන්සේ කෙරෙහි විශ්වාසය තහවුරු කරගන්න. මොන බාධක පැමුණුණත්, අනෙක් මොන ඇදහිලි විශ්වාස බිඳ වැටුණත්, ඔබ හිතාගෙන හිටපු මොන මාර්ග විනාශයට ගියත් දැන් ජේසුස් වහන්සේ කෙරෙහි ඇදහිල්ල තුලම ඔබගේ සිත යොමු කරන්න. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. ඔබට নমස්කාර වේවා, নমස්කාර. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. අදහන්නේ ඔබ පමණයි ජේසුනි. අදහන්නේ ඔබ පමණයි ජේසුනි.
අදහන්නේ ඔබ පමණයි ජේසුනේ. ඔබට නමස්කාර වේවා, නමස්කාර වේවා, නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ලිබා ලිහා තෙහා ලෙහා තෙලා හබාලේ ආතෙලෙ හිමිනි. ඔබ වෙතටම අපේ සිත් යොමු කරනවා දෙවියන් වහන්සේ. ලිබලක තලහ බහතෙලි හෙබෙලි මෙනි කෙලි හලා ආතෙලි. ඔබට නමස්කාර වේවා, නමස්කාර වේවා, නමස්කාර වේවා. මේ දවසේ අපිට ඔබ වහන්සේගේ මඟ පෙන්වීම ලබා දුන මැනව ස්වාමීන් වහන්සේ. අපි වැටී සිටින ස්ථානවලින් නැවත ශක්තිමත් වී නැගිට ඔබ වහන්සේ කෙරෙහිම විශ්වාසය රක්ෂා කරගන්න අපිට උදව් කරන්න ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා, නමස්කාර වේවා, නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. අපි निराහාරයෙන් සහ යාඥාවෙන් යුක්තව ඔබගේ අතිශුද්ධ පාද පාමුලට මේ මොහොතේ ලං වෙනවා. ඔබ වහන්සේ අපට අතගසන්න. මේ කෙනෙක්ගෙනාට අතගසා අද දවසේ ඔබගේ මඟ පෙන්වීම ලබා දෙන්න. ඔබට සේවය කරන්නට සිත් යොමු කරගෙන සිටින සියලු දෙනා කෙරෙහිත් ඔබ වහන්සේට යටහත් ඔබගේ සුද්ධ මාර්ගවල ඉදිරියට එන්නට සිත් යොමු කරගෙන ඉන්න මේ සියලු දෙනා වෙතටත් මේ සතිය ඉදිරියට යාම සඳහා ඔබගේ මාර්ග සහ ඔබ වහන්සේගේ මඟ පෙන්වීම පහදා දෙන්න ස්වාමින් වහන්සේ. මේ මොහොතේ අපි දෙවියන් වහන්සේගේ වචනය උදෙසා මැදහත් වෙලා යාඥා කරමු. හැම කෙනෙක්ම ඉල්ලන්න. දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අද මට කතා කරන්න කියලා ඉල්ලා සිටින්න. ඒ අතරේ උන්වහන්සේගේ වචනය බාර කරලා අපි යාඥා කරමු. මයික් එක මියුට්. හලලූයා හලලූයා ස්තුති වේවා ප්‍රශංසා වේවා අතිශුද්ධ වූ බලවත් වූ දෙවි පියාණනේ ස්වාමීන් ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි අද දිනේ ස්වාමීනි අපට දුන්නා වූ මේ අවස්ථාව නිසා ස්වාමීනි ඔබ වහන්සේගේ පාමුල රැඳෙන්නට ඔබ වහන්සේට කැපවන්නට ස්වාමීනි අද දිනේ නිර්හාරව ඔබ වහන්සේ තුල සිටින්නට අපට දුන්නා වූ කරුණාව නිසා ස්තුති කියනවා මගේ පියාණනි අද දිනේ ඔබ වහන්සේගේ වචනය ස්වාමීනි දේව වචනය අපට අසන්නට දුන්නා වූ කරුණාව නිසා ස්තුති කරනවා ස්වාමීනි මගේ පියාණනි ඔබ වහන්සේට බාර කරනවා ස්වාමීනි වචනය ස්වාමීනි අපට අදේ වචනය හරහා ඔබ වහන්සේ මඟ පෙන්වුව මැනව පියාණනි ඔබ වහන්සේ ස්වාමීනි අපේ දුර්වලතන් ඇතනම් ඒ සියල්ල වසා ගන්නට ඔබ වහන්සේගේ වචනයෙන් අපට උපකාර කළ මැනව පියාණනි අද නිර්හාර දිනේ ස්වාමීනි ඔබ වහන්සේගේ වචනයෙන් අපව පෝෂණය කළ මැනව මගේ පියාණනි ස්වාමීනි ඔබ වහන්සේට බාර කරනවා ස්වාමීනි ඔබ වහන්සේගේ වචනය ගෙනෙන්නා වූ ඒ දේව දාසය ස්වාමීනි ඔහුගේ මුඛය ඔබ වහන්සේ ආලේප කරමින් ස්වාමීනි අපට ස්වාමීනි දේව වචනය අසන්නට ස්වාමීනි ඒ වචනය හරහා ස්වාමීනි ඔබ වහන්සේගේ මාවත්වල ශුද්ධ වූ මාවත්වල ගමන් කරන්නට අපට උපකාර කරන්න ස්වාමීනි අපට ආශිර්වාද කරන්න මගේ පියාණනි නිවැරදිව ස්වාමීනි දේව වචනය අවබෝධ කරගන්නට අපට උපකාර කරන්න ස්වාමීනි මගේ පියාණනි ඔබ වහන්සේගේ හස්තයට මුළුමනින්ම බාර කරනවා ස්වාමීනි වචනය ගෙනෙන්නා වූ දේව දාසයත් ස්වාමීනි ඔබ වහන්සේගේ වචනය අසන්නා වූ අප සියලු දෙනාත් ඔබ වහන්සේගේ හස්තයට මුළුමනින්ම බාර කරනවා ස්වාමීනි කිසියම් බාධාවක් ඇතනම් යේසුස් වහන්සේගේ නාමයෙන් ඒ සියල්ල බැඳ දමනවා ස්වාමීනි අපට උපකාර කරන්න අපට නිවැරදි මඟ පෙන්වීම දෙන්න ස්වාමීනි අද දවසේ වචනය හරහා ඔබ වහන්සේට මුළුමනින්ම බාර වෙන්නේ කැපවන්නේ යේසුස් වහන්සේගේ අතිශුද්ධ වූ බලවත් වූ නාමයෙන් ආමේන්. ඉදිරි සතිවලදී සුපුරුදු ලෙස ඔබට ඉරිදා ඉඳලා බ්‍රහස්පතින්ද දක්වා පැවැත්වෙන පාන්දර යාඥාවන් වලට එකතු වෙන්න පුළුවන්. निराहार යාඥාව ඊළඟ සතියේ සිකුරාදා උදෑසන 7:00ට සහ YouTube හරහා හවස 3ට සම්බන්ධ වෙන්න පුළුවන්. හෙට දවසේ අපි පවත්වන සබත් දේවමෙහෙය තිබෙනවා. ඒ සබත් දේවමෙහෙයට හැමෝම සම්බන්ධ වෙන්න. ඒ වගේම YouTube හරහා සම්බන්ධ වෙන අයත් ඒ දීලා තියෙන දවසේම සම්බන්ධ වීම ඉතා වැදගත්. සබත් දවසේ තමයි
සබත් දේව මෙහෙයට සම්බන්ධ වෙන්න ඕන. ඒ නිසා ඒ දවසේම සම්බන්ධ වෙන්න. ඒ වගේම අපි හවස 3ට YouTube හරහා ඒක විකාශනය කරද්දී ඒ දීලා තියෙන වෙලාවේ අපි සියලු දෙනාත් එක්ක මෙතන සේවය කරන අනිත් අයත් එක්කත් එකතු වෙලා ඒ දේව මෙහෙයට සම්බන්ධ වෙන්න. YouTube හරහා හවස 3ට සම්බන්ධ වෙන්න පුළුවන් හෙට සබත් දේව මෙහෙයට. දුරකථන ඇමතුම් අරගන්න අය ඉදිරි සතිවලදී අත්‍යවශ්‍යම දෙයක් තියෙනවා නම් පමණක් ඇමතුම් ලබා ගන්න. එහෙම නැත්නම් මොන හරි වෙන විශේෂ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට WhatsApp වලට මැසේජ් එකක් දාලා තියන්න පුළුවන්. අපි අද දෙවියන් වහන්සේගේ පණිවිඩය වෙතට අපේ සිත් යොමු කරමු. දෙවියන් වහන්සේ අපිට වෙනස් වීම සඳහා උන්වහන්සේගේ මාර්ග අපිට තේරුම් කරලා දෙනවා. අපි ඒ අනුව වෙනස් විය යුතුයි. ඒක ඇවිල්ලා දෙවියන් වහන්සේ අපිට දීලා තියෙන දෙයක්. අපි ඒකට හුම්කම් දීලා උන්වහන්සේ කියන විදිහට අපේ ජීවිත වෙනස් කර ගැනීම අපේ වගකීමක්. ඔබ ඔබේ ජීවිතය වෙනස් කර ගත යුතුයි. ඔබ ඔබේ ජීවිතය වෙනස් කර ගැනීම සඳහා තමයි මේ සියලු දේවල් ඉගෙන ගන්න. පහුගිය කාලයේ මුළුල්ලේම මේ දේවල් ඉගෙන ගත්තේ මොකටද? ඔබ වෙනස් වෙන්න. ඔබ ඔබේ ජීවිතය වෙනස් කර ගැනීම සඳහා. දෙවියන් වහන්සේ අපිටත් අපේ ජීවිතත් වෙනස් කරනවා. දැන් අපිට වෙනස් කරගන්න පුළුවන් අපේ ජීවිත. දැන් මට වෙනස් කරගන්න පුළුවන් මගේ ජීවිතය. ඔබට වෙනස් කරගන්න පුළුවන් ඔබේ ජීවිතය. දෙවියන් වහන්සේ මිනිස්සුන්ට ස්වයං කැමැත්ත කිරීමේ හැකියාව දීලා තිබෙනවා. තනිවම තීරණ අරගෙන තමන්ගේ කැමැත්ත අනුව වැඩ කිරීමේ අවස්ථාව දෙවියන් වහන්සේ මිනිස්යන්ට ලබා දීලා තිබෙනවා. ඒ හැකියාව දීලා තියෙනවා. තනියම තේරුම් අරගන්න ඕන. තනියම තීරණ ගන්න ඕන. මිනිස්සු දෙවියන් වහන්සේ යන කියන මාර්ගයේ ගමන් කරනවද නැද්ද කියන එක කවුද තීරණය කරන්න ඕන? තමන්ම තමයි තීරණය කරන්න ඕන. ඔබ උන්වහන්සේ අහලා උන්වහන්සේගේ මගේ ගමන් කරනවද කියන එක වෙන කාටවත් තීරණය කරන්න බෑ. ඒක ඔබ තමයි තීරණය කරන්න ඕන. ඉතින් ඔබට මේ දේවල් ඉගෙන ගනිද්දී ඔබේ ජීවිතය වෙනස් කරගන්න අවස්ථාව තිබෙනවා. දැන් ඔබ ඉගෙන ගන්න හරි දේ මොකද්ද? වැරදි දේ මොකද්ද? දෙවියන් වහන්සේගේ කැමැත්ත මොකද්ද? මේ ඔක්කොම දේවල් ඔබ ඉගෙන ගන්නවා. ඉතින් ඔබට අවස්ථාවක් දෙවියන් වහන්සේ දීලා තියෙනවා මොකටද? ඔබට වෙනස් වෙන්න. ඔබට ස්වයං තීරණ අරගන්න, ස්වයං කැමැත්ත කරන්න හැකියාව දීලා තිබෙනවා. ඒ වගේම දෙවියන් වහන්සේ ඔබට කාරණා තේරුම් කරලා දෙනවා. ඉගෙන ගන්න අවස්ථාව දීලා තියෙනවා. ඉතින් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙනවා මිනිස්සු ඔබ සියලු දෙනා ඔයාලගේ කැමැත්තෙන්ම දෙවියන් වහන්සේ කියන මාර්ගවලට අවනත වෙයි කියලා තමයි දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ. ඒක තමයි උන්වහන්සේගේ අවශ්‍යතාවය. ඔබම තීරණය කරන්න ඕන. ඔබම තීරණයක් අරගෙන ඔබම කල්පනා කරලා ඔබේම කැමැත්තෙන් ඔබ දෙවියන් වහන්සේගේ මාර්ගවලට එන්නට සිත් යොමු කරගන්න ඕන. දැන් මේ ඔක්කොම උගන්වන්නේ කාට වෙනස් වෙන්නද? ඔබට වෙනස් වෙන්න. ඔබ තමයි වෙනස් වෙන්න ඕන. දැන් මේ කියන දේවල් වලින් දෙවියන් වහන්සේ මට කතා කළොත් මම තමයි වෙනස් වෙන්න ඕන. මට මේ දේවල් ඔබට උගන්වන්න පුළුවන්. හැබැයි මෙතන ඉන්න කිසි කෙනෙක්ව මට වෙනස් කරන්න බෑ. වෙනස් කරවන්න බෑ. දෙවියන් වහන්සේ පෙන්වන මාර්ගය මොකද්ද? උන්වහන්සේ එපා කියන මාර්ගය මොකද්ද කියන එක අපිට ඔබට තේරුම් කරලා දෙන්න පුළුවන්. අපි විසින් ඔබට ඒක තේරුම් කරලා දෙනවා. බයිබලයේ තියෙන ඉතිහාසයේ වැරදිච්ච විදි, දෙවියන් වහන්සේගේ කැමැත්ත මොකද්ද? උන්වහන්සේගේ ව්‍යවස්ථා මොනවද? ඉතින් අපි තේරුම් කරලා දෙනවා. අපි ව්‍යවස්ථා අනුව හැසිරෙන්න ඕන විදිහ, අපි ශුද්ධාත්මයන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙන්න ඕන විදිහ, දෙවියන් වහන්සේට අවනත වෙලා අපේ කැමැත්ත නෙමේ දෙවියන් වහන්සේගේ කැමැත්ත වෙනතුරු බලා සිටීම ගැන අපිට පුළුවන් ඔබට උගන්වන්න. අන්න ඒක තමයි මේ කරන්නේ. අපි ඔබට කියලා දෙනවා. හැබැයි මේ කිසි අවස්ථාවක ඔබව වෙනස් කිරීමේ බලයක් අපිට නැහැ. වෙනස් කරවන්න බෑ. ඔබත් මේක තේරුම් ගන්න ඕන. ඔයාටත් බෑ තව කෙනෙක්ව වෙනස් කරන්න.
දෙවියන් වහන්සේ පවා එහෙම බලෙන් කෙනෙක්ව වෙනස් කරන්නේ නැහැ. දෙවියන් වහන්සේ අවස්ථාවල් දෙනවා මිනිසුන්ට හැරෙන්න. දෙවියන් වහන්සේට ක්‍රම තිබෙනවා එකිනෙක කෙනා වෙනස් කරන්න. හැබැයි දෙවියන් වහන්සේ අපිට අවසර දීලා නැහැ අනිත් මිනිස්සුන්ව අපිට හොඳයි කියලා හිතන පිළිවෙලට වෙනස් කරන්න. හරි දැන් ඔයා දෙවියන් වහන්සේව අඳුරගෙන ඉන්නවා. දැන් ඔයාට තේරෙනවා දෙවියන් වහන්සේත් එක්ක යන්නේ එක තමයි හොඳ. දෙවියන් වහන්සේ තුල සිටීම උන්වහන්සේ පෙන්වන මාර්ගය යාම තමයි හොඳ කියන එක ඔයාට තේරෙනවා. දැන් ඔයාට තේරෙනවා. හැබැයි අනිත් අයට තාම ඒක තේරිලා නැහැ. ඔයාගේ පවුලේ අයට, ඔයාගේ යාළුවන්ට, සමහර විට ඔයාගේ සභාවේ අනිත් අයට තාම මේවා තේරිලා නැහැ. ඔයාට තේරෙනවා. දැන් ඔයාට තේරුණ ගමන් ඔයාට බෑ දැන් මට තේරෙනවා මේක හොඳ නෑ කියලා. ඒක නිසා මම මේ කට්ටියත් මට තේරෙන විදිහට වෙනස් කරන්න ඕන කියලා හිතුවට ඒක ඔයාට කරන්න බෑ. එහෙම එකක් දෙවියන් වහන්සේ අපිට දීලා නෑ. හරිද? අනිත් කට්ටිය වෙනස් කිරීම නෙමෙයි. අපිට පුළුවන් ඉගෙනගෙන අපේ කැමැත්තෙන් වෙනස් වෙන්න. කිසිම මිනිසෙක්ව බලෙන් වෙනස් කරන්න හෝ බලෙන් හැඩගස්වන්න දෙවියන් වහන්සේ කැමැත්තක් දක්වන්නේ නැහැ. අපිට දෙවියන් වහන්සේ ඉඩ දෙන්නේ නැහැ යමෙක්ව බලෙන් හසුරවන්න, බලෙන් වෙනස් කරන්න. බලෙන් වෙනස් කිරීම ඇවිල්ලා සාතන්ගේ ක්‍රමයක්. ඒ වගේම මේ පොළවේ මේ ලෝකේ මනුෂ්‍ය පාලනයේ ස්වરૂපය තමයි තමන්ගේ පාලනයට සුදුසු විදිහට අනිත් මිනිස්සුන්ව බලෙන් වෙනස් කිරීම. ඒක ලෝක පාලනයේ ස්වરૂපය. අනිත් අයව තමන්ට ගැළපෙන විදිහට බලෙන් වෙනස් කරන එක ලෝකේ ක්‍රමය. ලෝකේ මිනිස්සුත් එහෙමයි. ලෝකේ අනිත් මිනිස්සුත් එහෙමයි. තමන්ට ඕන විදිහට අනිත් අයව හැඩගස්වන එක තමයි ක්‍රමය. ඒම උත්සාහ කරන ගොඩක් අය. ඉතින් දෙමව්පිය උත්සාහ කරන දරුවෝ තමන්ට කැමති පිළිවෙලට හදන්න. හරිද? ඉතින් පවුලේ අය එකිනෙකනාව ඒ විදිහට ගොඩනගන්න උත්සාහ කරනවා. ස්වාමි පුරුෂයා භාර්යාවව තමන්ට කැමති විදිහට හැඩගස්වන්න උත්සාහ කරනවා. භාර්යාව ස්වාමි පුරුෂයාව තමන්ට කැමති විදිහට හැඩගස්වන්න උත්සාහ කරනවා. ලේලි නැන්දම්මලව තමන්ට කැමති විදිහට හැඩගස්වන්න උත්සාහ කරනවා. නැන්දම්මල ලේලිව තමන්ට ඕන විදිහට හැඩගස්වන්න උත්සාහ කරනවා. දේශපාලනය තුලත් එහෙමයි. රජය අනිත් මිනිස්සුන්ව තමන්ට අවශ්‍ය විදිහට තමන් කියන දේ කරන තැනට හැඩගස්වන්න උත්සාහ කරනවා. තමන්ට නතු කරලා, මෙල්ල කරලා පාලනයට අරගෙන තමන්ට ඕන විදිහකට හසුරුව ගන්න මිනිස්සු කැමති. අනිත් කෙනාව තමන්ට ඕන විදිහට හසුරුව ගන්න අනිත් අය කැමති නේ. දැන් ඔබත් කැමති ඇති. අනිත් ඔක්කොම කට්ටිය ඔයා කියන පිළිවෙලට, ඔයා ගහන පදේට, ඔයාට කැමති විදිහට අනිත් ඔක්කොම ක්‍රියා කරනවා නම් ඔයා කැමති ඇති. සමහර විට ඔයාගේ සිතුවිල්ල හොඳ වෙන්න පුළුවන්. ඔයා හිතන්නේ අනිත් කෙනත් මං වගේ දෙවියන් වහන්සේව අදහගෙන දෙවියන් වහන්සේ කියන මාර්ගයේ යන්නේකට තමයි මම කැමති කියලා හිතන්න පුළුවන්. ඒක හොඳ දෙයක් කියලා හොඳ පැත්තෙනුත් හිතනවා වෙන්න පුළුවන්. සමහර විට හොඳ නැති පැත්තෙන් අනිත් කට්ටියව යටත් කර ගැනීමේ අරමුණෙන් යමෙක් හිතනවා වෙන්න පුළුවන්. හොඳ වුණත් නරක වුණත් ඔබට අනිත් කෙනෙක්ව මෙල්ල කරගන්න හෝ අනිත් කෙනෙක්ව ඔබට අවශ්‍ය විදිහට බලෙන් හසුරුවලා ඔබට හොඳයි කියලා හිතන පිළිවෙලට හැඩගස්වන්න දෙවියන් වහන්සේ ඔබට අවසරයක් දෙන්නේ නැහැ. මෙන්න මේක ඔබ හැම කෙනෙක්ම තේරුම් ගන්න ඕන. සේවය කරන අය, ඒ වගේම සභාවේ අය, පවුල්වල ඉන්න අය අනිත් කට්ටියව වෙනස් කිරීමේ මහා වෙහෙසක යෙදිලා ඉන්නවා. මේ ලෝකේ අපි බැලුවොත් මිනිස්සු හරි කනස්සල්ලෙන් වෙහෙසින් ඉන්නවා. සමහර විට වසර ගණනාවක් වැය කරලා තිබෙනවා අනිත් කට්ටියව වෙනස් කරන්න. භාර්යාවන් සමහර විට මුළු ජීවිත කාලෙම කැප කරලා තිබෙනවා ස්වාමි පුරුෂයා වෙනස් කරන්න. ඒ වගේම ස්වාමි පුරුෂයන් සමහර විට අවුරුදු 30 40 ගත කරලා තිබෙනවා භාර්යාව Tamanට ඕන විදිහට වෙනස් කරගන්න. හරිද? ඉතින් ඇදහිලිවන්තයෝ වසර ගණන් සමහර විට උත්සාහ කරලා තිබෙනවා සභාවේ පාස්ටර් නායකත්වය Taman කැමති විදිහට Tamanට හොඳයි කියලා හිතන විදිහට වෙනස් කරගන්න. සභාවේ නායකයන් වසර ගානක් උත්සාහ කළා තියෙනවා සභාවෙන් අනිත් මිනිස්සු ඇදහිලිවතුන් Tamanට ගැළපෙන විදිහට වෙනස් කරගන්න.
මේ ලෝකේ හරි කලබලයක් තියෙන වෙන මේ දෙයට. මිනිස්සු වසර ගණන් සමහරු දශක ගානක් ජීවිත කාලයෙන් භාගයක්ම සමහර විට අනිත් කෙනාව වෙනස් කරන්නේ කොහොමද කියලා තමයි කල්පනා කරලා තියෙන්නේ. ඒක තමයි ලෝකේ හැටි. අනිත් කෙනා මං කියන දේ අහන්නේ, අනිත් කෙනා මට ඕන විදිහට නෙමෙයි වැඩ කරන්නේ, අනිත් කෙනාට මං කියන දේ තේරෙන්නේ නැහැ, අනිත් කෙනා මම බලාපොරොත්තු වෙන පිළිවෙලට නෙමෙයි වැඩ කරන්නේ. මං හිතන් හිටියේ මෙයා මෙහෙම කෙනෙක් කියලා. හැබැයි බැලින්නම් එයා මං හිතපු විදිහ නෙමෙයි. පස්සේ හරි මෙයා මට ඕන විදිහට හදාගන්න පුළුවන් වෙයි. මේගොල්ලෝ බලන්නකෝ මං කියන දේ අහන්නේ මට ඕන දේ නෙමෙයි මෙයාලගෙන් වෙන්නේ කියලා හැම කාලෙකම මේ පොළවේ වෙච්ච දේ තමයි අනිත් අයව වෙනස් කිරීමේ දැඩි අරගලයක තමයි මේ පොළව නිරත වුනේ. පවුල ඇතුළෙත් එහෙමයි. ස්වාමි පුරුෂයා භාර්යාව අතරේ, නැන්දම්මා ලේලි අතරේ, පවුලේ අනෙකුත් සහෝදර සහෝදරියන් අතරේ, දෙමව්පියෝ දරුවෝ අතරේ, දරුවොත් උත්සාහ කරන දෙමව්පියන්ව තමන්ට කැමති විදිහට තමන්ට දැනුම් තේරුම් එනකොට අපිට තේරෙනවා දැන් ලෝකේ යන අලුත් තාලේ අලුත් ක්‍රමය මොකද්ද කියලා. ඔය අම්මලාගේ පරණ හනමිටි අදහස් හරියන්නේ නැහැ. දැන් මෙන්න මේ විදිහට අපි හිතන විදිහට හිතන්න ඕන කියලා. අපි මේ ඉන්න විදිහට අම්මලාත් හැඩ ගැහෙන්න ඕන කියලා සමහරවිට ළමයිතුත් යනවා දෙමව්පියන්ව හැඩ ගස්වන්න. ඒකත් වෙනවා. ලෝක පාලනය මුළු ලෝකෙම තමන්ට ඕන විදිහට හසුරුවා ගන්න දැඩි අරගලයක යෙදিলা සිටිනවා. ලෝකයේ ඉහළ පාලන බල අධිකාරීත්වවල සිටින අය ලෝකයේ පාලනය තම අනසකට නතු කර ගැනීමේ අරමුණින් ලෝකයේ අනෙකුත් රාජ්‍යයන්, මිනිසයන්, ජන සමාජ අනෙකුත් රටවල් වල පාලනය පවා තමන්ට අවශ්‍ය විදිහට හසුරුව ගන්න තමන්ගේ අතේ නූල් ටික තියාගෙන එයාලව තමන්ට කැමති තාලෙට නටවන්න ඉතා කැමති. ඒක අනාදිමත් කාලයක ඉඳලා මිනිසයා තුල තිබුණු ආසාවක්. මොකද්ද? අනිත් අය තමන් කැමති විදිහට ඉන්න එක. එහෙම කරන ක්‍රම සාතන්ට තිබෙනවා. හරිද? සාතන් තුල ක්‍රම තිබෙනවා. අනිත් අයව විවිධ උපක්‍රම වලින් ක්‍රියාවන් වලින් බය ගන්නවලා හැඩ ගන්නවලා පුහුණු කරලා තමන්ට ඕන විදිහට නතු කර ගැනීමේ ක්‍රම සාතන් තුල තිබෙනවා. ලෝක මනුෂ්‍ය පාලනය තුලක් තියෙනවා. අනිත් මනුෂ්‍යයන්ව බය ගන්නවලා වේදනාවන් දීලා පුහුණු කරලා අවශ්‍යතාවයන් අයින් කරලා හිඟ කරලා පීඩා දීලා තමන්ට ඕන විදිහට නතු කර ගැනීමේ පාලන ක්‍රම මනුෂ්‍යයන් තුල තියෙනවා. සාතන් එවැනි කෙනෙක්, එහෙම කෙනෙක්. එයා ඇවිල්ලා බලෙන් හරි අනිත් කෙනාව තමන්ගේ පාලන බලයට අරගන්න තමයි ක්‍රියා කරන්නේ. මනුෂ්‍ය පාලනත් එදා මෙදා තුර එහෙම තමයි ක්‍රියා කළේ. ඉතින් විවිධ ක්‍රම වලින් දඬුවම් දීලා විවිධ පුහුණු කිරීම් ලබා දීලා එයාගේ තියෙන මූලික අවශ්‍යතාවයන් අයින් කරලා බය කරලා එක එක ක්‍රම තියෙන ලෝකේ අනිත් පැව නතු කරගන්න. හැබැයි මේ එක ක්‍රමයක්වත් දෙවියන් වහන්සේගේ ක්‍රම නෙමෙයි. දෙවියන් වහන්සේ කැමති නැහැ ඔබ අනිත් කෙනාව වෙනස් කරන්න යනවට. හරිද? ඔබ කොහොම හරි කියලා පීඩනයක් දීලා තලලා පෙළලා එයාලගේ මූලික අවශ්‍යතාවයන් අහිමි කරලා එයාලට ලැබෙන්න තියෙන දේවල් දෙන්න නැතුව ඉඳලා එයාලව හැසිරවීමට යාම දෙවියන් වහන්සේගේ කැමැත්ත නෙමෙයි. දෙවියන් වහන්සේ එහෙම නැහැ. දෙවියන් වහන්සේ බලන්න උන්වහන්සේගේ කැමැත්ත කරන අයටත් ඉර පායනවා. උන්වහන්සේගේ කැමැත්ත නොකරන කෙනාටත් ඉර පායනවා. දෙවියන් වහන්සේගේ ක්‍රමයට හැඩගැහිලා ඉන්න අයටත් මේ ගස්වැල් වලින් පළ හටගෙන යාලට කෑම බීම සපයලා දෙනවා. දෙවියන් වහන්සේව ප්‍රතික්ෂේප කරන කෙනාටත් මේ සියලු ගස්වැල් වලින් පළ හටගෙන යාලට කෑම බීම ලැබෙනවා. හුස්ම ලැබෙනවා. උන්වහන්සේගේ කැමැත්ත කරන්නාටත් නොකරන්නාටත්. දෙවියන් වහන්සේ මේ මුළු සබාදහම මේ පොළවේ සියලු සම්පත් දෙවියන් වහන්සේට කීකරු වන්නාටත් කීකරු නොවන්නාටත් කොට්ටාස දෙකටම පොදුවේ භාවිතා කරන්න අවස්ථාව දීලා තියෙනවා. මූලික අවශ්‍යතාවයන් හිර කරගෙන ලබා දෙන්නේ නැතුව දෙවියන් වහන්සේ කවුරුවත් බලෙන් Tamanට නතු කරගන්න යන්නේ නැහැ. උඹ මං කියන දේ ඇහුවේ නැත්නම් උඹලට ඉරේලිය දෙන්නේ නැහැ කියලා කවදාවත් දෙවියන් වහන්සේ කියලා නැහැ. උඹ මං කියන දේ අහලා නැත්නම් නුඹලට ගස් වලින් පළ හට ගන්න සලස්වන්නේ නැහැ කියලා දෙවියන් වහන්සේ කිසිම જાතියකට දෙවියන් වහන්සේට බැන ඉන්න જાතියකටවත් උන්වහන්සේ කියලා නැහැ. හැමෝටම උන්වහන්සේ කන්න බොන්න දෙනවා. හැමෝටම උන්වහන්සේ මේ පොළවේ වාසය කරන්න අවස්ථාව දීලා තියෙනවා. කීකරු අයටත් අකීකරු අයටත්.
කීකරු අය උන්වහන්සේගේ යහපත් ප්‍රතිඵල දිනා ගන්නවා. අකීකරු අය අකීකරු වෙලා තමන්ගේ ක්‍රියාවේ හැටියට ප්‍රතිඵල නෙලා ගන්නවා. ඒක වෙනම කතාවක්. හැබැයි දෙවියන් වහන්සේ මේ බලෙන් එයාලගේ අවශ්‍යතාව දෙන්න නැතුව බලහත්කාර කළා කවුරුවත් වෙනස් කළා නැහැ මෙච්චර කාලෙකට. ඒ නිසා දෙවියන් වහන්සේ කැමති නැහැ ඔබත් එලෙස කරන්න යනවට. ඒ නිසා කවුරුවත් ඔබ කියන දේ ඇහුවේ නැහැ කියලා එයාලාට බලහත්කාරයෙන් එයාලගේ අවශ්‍යතා නොදී ඉඳලා එයාලාට පීඩනයක් යොමු කළා. පීඩනය දීලා පීඩනයක් දුන්නාම මිනිස්සු ටික කාලයක් යනකොට බලෙන් හරි අකමැත්තෙන් හරි එයා කියන දේ කරයි කියන හැඟීම ලෝක පාලනය තුල තියෙනවා. ඒ නිසා මිනිස්සුන්ට බරපතවනවා පීඩනයක් දෙනවා. පීඩනයක් දීලා වේදනා දීලා මූලික අවශ්‍යතා අයින් කරලා කොහොම හරි මේ මිනිස්සු අන්තිමට මෙල්ල කරගන්නවා. මෙල්ල කරගන්න ආසයි ලෝකේ අනිත් අය. අනිත් මිනිස්සුන්ව. හැබැයි දෙවියන් වහන්සේ එහෙම දෙයකට කැමති නැහැ. උන්වහන්සේ එහෙම කැමති නම් මෙලහකට මේ ලෝකේ ගලවල ඉවරයි. මෙච්චර මේ දඟලන්න දෙයක් නැහැ. උන්වහන්සේ එහෙම කෙනෙක් නෙමෙයි. බලහත්කාරයෙන් කිසිවෙක ගලවන්නේ නැහැ. බලහත්කාරයෙන් වෙනස් කරන්නේ නැහැ. බලහත්කාරය දෙවියන් වහන්සේ තුල නැහැ. පීඩනය දීලා කවුරුවත් වේදනාවට පත් කළ එහෙම වැඩ කරන කෙනෙක් නෙමෙයි දෙවියන් වහන්සේ. ඒක නිසා ඔබත් ඒ ක්‍රමයට හැඩගැහෙන්න එපා. ඔබට එහෙම කරන්න බෑ. හැබැයි ඔබට පුළුවන් ඔබේ දරුවන්ව කුඩා කල පටන් අලුතින් ගොඩනගන්න. අන්න ඒක ඔයාට දීලා තියෙන වගකීමක්. තේරුණාද? ඔයාගේ දරුවන්ව ඔයාගේ පොඩි දරුවෝ ඔයාගේ අතට දුන්නාම ඊටා සිව්මැලි මැවිල්ලක් ඔබට දෙන්නේ. මැටි පිටක් වගේ ඔබට කැමති හැඩයකට ඔබේ දරුවව හැඩගස්වන්න පුළුවන්. ඔයා කියන පිළිවෙලට ඔයා හැඩගස්වන හැඩයට තමයි ඒ මැටි පිඬ යහපත් භාජනයක් ලස්සන භාජනයක් වෙනවද කැත එකක් වෙනවද කියලා තීරණය වෙන්නේ. කුඩා දරුවෙක් කියලා කියන්නේ පාපය නොදන්න අකීකරුකම් නොදන්න පොළවේ කපටිකම් නොදන්න අහිංසක මැවිල්ලක් තමයි ඔයාගේ අතට උන්වහන්සේ මුලින්ම ලබා දෙන්නේ. අන්න ඒ අහිංසක මැවිල්ල මුලපටන් ගොඩනැගීම දෙවියන් වහන්සේ දෙමව්පියන්ට දීලා තියෙනවා. අන්න ඒක වගකීම දෙනවා දෙවියන් වහන්සේ. ඒ දරුවව වෙනස් කරන්න පුළුවන්. ඒ දරුවව ඔබට කැමති ප්‍රකාරයට ඔබ දෙවියන් වහන්සේ තුල ඉන්න අය ඉතින් දෙවියන් වහන්සේ කියන දේ අහලා දෙවියන් වහන්සේගේ මාර්ගවල Tamanගේ දරුවන්ව ගොඩනැගිය යුතුයි. ලෝකේ අනිත් මිනිස්සු ඉතින් එයාලා දන්න ප්‍රමාණයෙන් Tamanගේ දරුවන්ව ගොඩනගනවා. ගොඩනගන විදිහට දරුවෝ ගොඩනැගෙනවා. හැබැයි ඔයාට කුඩා දරුවෙක්ව ගොඩනගන්න දෙවියන් වහන්සේ ඔයාගේ අතට ලබා දුන්නම ඔයා ඒ දරුවා පොඩි කාලේ එයාව ගොඩනැගුවේ නැත්තම් පස්සේ කියන්න එපා දරුවා හැඩ ගැහෙන්නේ නැහැ කියලා. එයා අවුරුදු වැඩි වියටපත් වුණාම අවුරුදු 14ක් 15ක් අවුරුදු 18 පැන්නම ඊට පස්සේ දෙමව්පිය යන්න එපා දරුවව බලෙන් වෙනස් කරන්න. ඒක වෙන්නේ නැහැ, කරන්න බෑ. දෙමව්පියන්ට හැබැයි අවස්ථාවක් දෙනවා. අන්න ඒක විශේෂ අවස්ථාවක් දෙමව්පියන්ට තියෙනවා. දරුවෙක්ව වෙනස් කරන්න, හැඩගස්වන්න. එයාගේ වැරදි තැනක් තියෙනවා නම් හදලා අලුතෙන් ගොඩනැගීමේ අවස්ථාව දෙමව්පියන්ට දෙවියන් වහන්සේ දීලා තියෙනවා. මෙතන කුඩා දරුවෝ ඉන්න අය ඉන්නවා නම්, අතදරුවෝ ඉන්න දෙමව්පියෝ ඉන්නවා නම්, මොන්ටිසෝරියන් ඉතා කුඩා වයස දරුවෙක් ඉන්නවා නම් ඔයාට හැබැයි පුළුවන් ඒ දරුවව සුදුසු ලෙස ඔයා දන්න යහපත් මාර්ගයේ ගොඩනගන්න. සමහර විට දඬුවමක් දීලා හරි යාගේ වැරදි හදන්න පුළුවන්. එයාට බැනලා හරි එයාට සුදුසු දඬුවමක් දීලා හරි එයා අකීකරු තැනක ඉන්නවා නම් පොඩි කාලේ ඒ දරුවව හදන්න පුළුවන්. බයිබලයේ කියන කුඩා දරුවෙක්ට සමහර විට යාට නොතේරුම් කම නිසා දෙමව්පියන්ට සිදු වෙනවා ගැළපෙන දඬුවමක් දීලා ඒ දරුවන්ව යහපත් මාර්ගයට හරව ගන්න. ඒකට දෙවියන් වහන්සේ අවසර දීලා තියෙනවා දෙමව්පියන් දෙවියන් වහන්සේ තුල ඉද්දි ඒ දරුවන්ව හසුරුව ගන්න දෙමව්පියන්ට පුළුවන්. ඒක වගකීමක් විදිහටම දීලා තියෙනවා. හැබැයි ඔයාලා දැන් පස්සේ පුතාව වෙනස් කරන්න ගියට හරියන්නේ නැහැ. එයා වැඩි වියට පැමිණිලා ඉවර නම් එයාගේ තාත්තා යාව පොඩි කාලේ හරි විදිහට ගොඩනැගුවේ නැත්තම් අම්මා විසින් දුවව පුතාව හරි මාර්ගේ පිහිටුවල ගොඩනැගුවේ නැත්තම් දැන් එයා අවුරුදු 15ක් 18ක් පනිනකොට දැන් නම් ඔයාට කීකරු වෙන එකක් නෑ. දැන් හදන්න බෑ. දැන් කරන්න බෑ. ඔයාගේ ළඟ නෙමෙයි නම් පොඩි ළමයා පොඩි කාලේ ජීවත් වුණේ දැන් කරන්න දෙයක් නෑ. දැන් හදන්න බෑ. දැන් මේ දෙවියන් වහන්සේට බාර දීලා
සිටීම හැරෙන්න වෙන කරන්න දෙයක් නැහැ. වෙන ක්‍රමයකට එයාව හැඩගස්වන්න බෑ. කුඩා දරුවෙක් නම් ඉන්නේ තාම අවස්ථාව තිබෙනවා. තාම අවස්ථාව තියෙනවා ආට වාගේ දරුවව නිසි මග පිහිටුවා ගොඩනගන්න. වැඩිවියට පත් වුණාට පස්සේ අඩු ගානේ ඔයාගේ තමයි දරුවා, ඔයාගේ පුතා. පුතා ඔයාගේ වුණාට ඔයාට යාව බලෙන් හදන්න බෑ. එයා හැදෙන්නේ නැහැ එහෙම. ඉතින් ඔබ විසින් යහපත් දේවල් පොඩි කාලේ ඉගැන්වුවා වෙන්න පුළුවන්. දැන් අපි කලින් කතා කරේ ඔබට කුඩා කාලේදී දරුවව නිසි මාර්ගයේ ගොඩනගන්න බැරි වුණොත් එයාව පස්සේ හදන්න බෑ කියලානේ. ඒ වගේම සමහර විට සමහර දෙමව්පියෝ තමන්ගේ දරුවන්ට කුඩා කාලේ යහපත් දේ උගන්වලා හරි මාර්ගයේ දෙවියන් වහන්සේගේ ක්‍රම අනුවම ගොඩනැගුවා වෙන්න පුළුවන්. එහෙම ගොඩනගලත් සමහර විට එයා වැඩි වියටපත් වුණාම අවුරුදු 18ක් 20ක් වුණාම එයා තරුණ වයසට ආවම ඒ කුඩා කාලේ ඉගෙනගත්ත යහපත් මාර්ගෙන් හැරිලා සමහර කෙනෙක් ඉතා හදිස්සියෙන් හෝ සමහර කෙනෙක් අකීකරු වුණා වෙන්න පුළුවන්. ඒකෙදි ඔයාගේ වරදක් නැහැ. දෙමව්පියන්ගේ වරදක් නැහැ. ඔයා පුතාට පොඩි කාලේ හරි දේ ඉගැන්නුවා, යහපත් දේ ඉගැන්නුවා. ඔයා දෙවියන් වහන්සේ තුල හැසිරিলা හොඳ දේ එයාට දකින්න සලස්වලා එයාව ගොඩනැගුවා වෙන්න පුළුවන්. හැබැයි පස්සේ කාලෙක එයාගේ කැමැත්ත අනුව එයා වැඩි වියටපත් වුණාම එයා වැරදි මාර්ගයකට හැරුණොත් එතකොටත් එයාව ආයෙත් බලෙන් වෙනස් කරන්න බෑ. කුඩා කාලේ යහපත් ක්‍රමයට හැදුවේ නැත්නම් එයා කොහොමත් නොමග යනවා. බහුතරයක් දෙනා නොමග යනවා. එතකොට එයාව හදන්න බෑ. කුඩා කාලේ හොඳට හැදුවත් ඉතින් හදිස්සියෙන් හෝ සමහර අය අකීකරු වෙන්න පුළුවන්. ඒක අපි මේ පොළවේ දකින්නෝනේ. ඉතින් මේ පොළවේ මුලින්ම දෙවියන් වහන්සේ හැදුවේ කීකරු මිනිස්සෙක්. යහපත් විදිහට දෙවියන් වහන්සේ කියන දේ අහලා ජීවත් වෙන්න තමයි ආදම්ව හැදුවේ. ඒ වුණාට ආදම් දෙවියන් වහන්සේට අකීකරු වුණ විදිහ උත්පත්ති පොතේ දෙවනි පරිච්ඡේදය විස්තර වෙනවා. උත්පත්ති 2:16 කියනවා ස්වාමීන් දෙවියන් වහන්සේ මිනිසයාට ආඥා කරමින් නුඹට උයනේ සියලු ගස් වලින් කැමති ලෙස කන්නට පුළුවන්. එහෙත් යහපත හා නපුර දැන ගැනීමේ ගසෙන් කන්න එපාය. මක් නිසාද එයින් කෑ දවසෙහි ඒකාන්තයෙන් නුඹ නසින්නේ යයි කීසේක. දැන් ආදම් කියලා කියන්නේ දෙවියන් වහන්සේ වැරදියට හදපු කෙනෙක් නෙමෙයි. ආදම් කියලා කියන්නේ දෙවියන් වහන්සේ හොඳට උපදෙස් දීලා දෙවියන් වහන්සේගේ ළඟ තියාගෙන හදපු කෙනෙක් තමයි ආදම්. ඒ වුණත් ආදම් දෙවියන් වහන්සේ එපා කියපු දෙයක් කළා. ඒකෙන් ලොකු විනාශයක් පොළවටත් පැමිණුණා. ඒ නිසා ඉතින් දෙමව්පියෝ දැන් දුක් වෙන්න අවශ්‍යත් නැහැ. ඔබේ දරුවා ඔයා පොඩි කාලේ හොඳට හැදුවා. යහපත් දේ ඉගැන්නුවා. දැන් ඇයි එයා මට අකීකරු කියලා දුක් වෙන්නත් එපා ඉතින්. දැන් ඔයාගේ දරුවා ගැන මොනවා කතා කරන්නේ? දෙවියන් වහන්සේ හදපු දෙවියන් වහන්සේගේ දරුවා ආදම්, පළවෙනි ආදම්. එයත් අකීකරු වුණා. ඉතින් අකීකරු වෙනවා. ඒකට හේතුව මිනිස්සුන්ට දීලා තියෙන සොයන් තීරණ අරගෙන වැඩ කිරීමේ හැකියාව දෙවියන් වහන්සේ මිනිස්සුන්ට දීලා තියෙනවා. බලෙන් මැද්දට ඇවිල්ලා එපා කියන දේ කරනකොට ඒක නතර කරලා කොහොම හරි බලෙන් දන්වැල් දාගෙන රැක ගන්න දෙවියන් වහන්සේ යන්නේ නැහැ. ඒ වගේම ඔබ එහෙම කරන්න යන්න ඕනෙත් නැහැ. දරුවෙක් තරුණ වයසට වැඩි වයසට පැමිණුණාම එයාට තීරණ අරගෙන තනියම වැඩ කරන්න පුළුවන් අවධියට ආවම එයාට ඒ අවස්ථාව දෙන්න ඕන. වෙන කරන්න දෙයක් නැහැ. කුඩා කාලේ හැබැයි ඔබට පුළුවන් සීමා දාලා එයාලට අවශ්‍ය දේවල් තේරුම් කරලා කුඩා කාලේ ගොඩනගන්න පුළුවන්. දැන් දෙවියන් වහන්සේ ආදම්ව ඒ විදිහට හැදුවා. එයා එක්ක ඉඳගෙන එයාට යහපත නපුර ගැන තේරුම් කරලා දීලා හරි දේ තේරුම් කරලා දීලා දෙවියන් වහන්සේගේ මාර්ග පෙන්වලා දීලා දෙවියන් වහන්සේ මවපු මැවිල්ල ගැන කාරණා පහදලා දීලා දෙවියන් වහන්සේ ළඟ තියාගෙන ආදම්ව හැදුවා. ඒ වුණාට ආදම් අකීකරු වුණා. ඉතින් ඒකට දෙවියන් වහන්සේ කලබල වුන්නේ නැහැ. දෙවියන් වහන්සේ කොහොමත් මිනිස්යන්ට මේ හැකියාව දීලා තිබුණා. ඒ නිසා දැන් දෙමව්පියෝ කලබල වෙන්න ඕනේ නැහැ. ඔබේ දරුවා අකීකරු මාර්ගයකට ගිහිල්ලා නම් බලන්න ඔයා ඉස්සෙල්ලාම බලන්න ඕනේ. ඉතින් එයාව පොඩි කාලෙදී දෙවියන් වහන්සේ කියපු රටාවට ගොඩ නැගුවද? එහෙම ගොඩ නැගුවේ නැත්නම් ඉතින් දැන් කොහොමත් කරන්න දෙයක් නැහැ. ඔයා පොඩි කාලෙදී දෙවියන් වහන්සේ කියපු ක්‍රමයට ගොඩ නැගුවා නම් බහුතරයක් ළමයි හරි මාර්ගේ දැන් හැඩ ගැහිලා ඇති. ඒකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒ අතරිනුත් සමහර අය අකීකරු වෙලා ඇති. දැන් මොකද්ද අපි කරන්නේ?
දැන් මේ අකීකරු පුත්‍රයාගේ කතාවෙත් අන්න ඒ වගේ දෙයක් විස්තර වෙන්නේ. දැන් අකීකරු පුත්‍රයාගේ තාත්තා නරක කෙනෙක් නෙමෙයි. අකීකරු පුත්‍රයාගේ තාත්තා හොඳ කෙනෙක්. තමන්ගේ දේවල් හොඳ විදිහට හසුරුවගෙන ගියපු යහපත් පියෙක් ගැන තමයි මේ උපමා කතාව යේසුස් වහන්සේ කියන්නේ. හැබැයි යහපත් පියෙක් වුණාට යහපත් දේ තුල තමන්ගේ දරුවව ඒ තාත්තා විසින් ගොඩනැගුවට මේ අකීකරු පුත්‍රයා ලූක් 15 වෙනි පරිච්ඡේදයේ 11 ඉඳලා විස්තර වෙන මේ දරුවා තමන්ගේ පියාට අකීකරු වෙනවා. ඉතින් යේසුස් වහන්සේ උපමා කතාව කියන ලූක් 15:11 ඉඳලා එක්තරා මිනිසෙකුට පුත්‍රයෝ දෙදෙනෙක් සිටියෝය. ඔවුන්ගෙන් බාලයා පියාණනි ඔබගේ වස්තුවෙන් මට එන කොටස දෙන්නයි පියාට කීවේය. එවිට ඔහු තමාගේ සම්පත් ඔවුන්ට ලබා දුන්නේය. නොබෝ දවසකට පසු බාල පුත්‍රයා සියල්ල එකතු කරගෙන දුර රටකට ගොස් එහිදී අවකල් ක්‍රියාවෙන් ජීවත් වෙමින් තමාගේ වස්තුව නාස්ති කළේය. මෙයා මොකද කළා තියෙන්නේ? තාත්තා ළඟ හොඳට ඉගෙනගෙන හැදිලා වැඩුණා. ඒ වුණාට එයා කිව්වා මට තාත්තත් එක්ක තවත් ඉන්න බෑ. මට නිදහස් ඕන කියලා තාත්තගෙන් උරුම වෙන්න තිබුණ දේ ගෙනහිල්ලා අවකල් ක්‍රියාවේ යෙදුණා. තමන්ගේ වස්තුව නාස්ති කරගත්තා. ඒ තාත්තා මොකද්ද කරා කියන්නේ? පුතාට ඉඩ දුන්නා. එයාගේ නිසි වයසට ආවම එයාව හිර කරගෙන ඉන්න ගියේ නෑ. එයාට ලැබෙන්න තියෙන දෙයක් තියෙනවා නම් දීලා දාලා එයාට දුන්නා. එයාත් අත්දැකීම් අරගෙන එයාත් හරි තීරණ මොනවද වැරදි දේ මොකද්ද කියලා තේරුම් ගන්න පිණිස එයාට ඉඩ දුන්නා. බලෙන් වෙනස් කරන්න ගියේ නෑ. ඕන්නම් තාත්තට තිබුණා මේ පුතාව හිර කරගෙන නෑ උඹ මේක ගියොත් විනාශ කරගන්න වස්තුව ඒක තාත්තා දන්නවා. එයාගේ අරමුණු එයාගේ හිත තාත්තට තේරෙනවා. ඒ වුණත් එයා ගිහිල්ලා මේක විනාශ කරගන්න බව දැනගෙනත් තාත්තා මොකද්ද කිව්වේ? එනවා ඔයා කැමති නම් යන්න. ඉතින් ඔයාගේ තීරණය දැන් ඔයාට උගන්වන්න තියෙන දේ ඉගැන්නුවා. පොඩි කාලේ ඔයාව යහපත් මාර්ගේ හසුරුවනු ලැබුවා. කරන්න ඕන දේ මොකද්ද නොකරන්න ඕන දේ මොකද්ද කියලා තේරුම් කරලා දුන්නා. ඉතින් දැන් ඔයා තීරණ අරගෙන වැඩ කරන්න කියලා ඉඩ දුන්නා. ඉතින් එයා ගියා තමන්ගේ දේ නාස්ති කරගත්තා. බලෙන් වෙනස් කරන්න ගියේ නැහැ. දෙවියන් වහන්සේ ආදම්ව බලෙන් වෙනස් කරන්න ගියේ නැහැ. අකීකරු පුත්‍රයාගේ තාත්තා අකීකරු පුත්‍රයව බලෙන් වෙනස් කරන්න ගියේ නැහැ කියලා තමයි යේසුස් වහන්සේ උපමා කතාවෙත් කියන්නේ. ඉතින් දැන් මේ කතාව ඔබ පස්සේ කියව ගන්න. මේකේ අපිට අවශ්‍ය වෙන්නේ කීකරු අයත් පස්සේ අකීකරු වෙන්න පුළුවන්. හොඳ මාර්ගයේ ඔබ විසින් පුහුණු කරපු අයත් පස්සේ වැරදි මාර්ග තෝරගන්න පුළුවන්. කරන්න දෙයක් නැහැ. ඒක මේ ලෝකේ හැටි. ඒක ලෝකේ මිනිස්සුන්ට දීලා තියෙන සොයන් කැමැත්ත අනුව ඒක සිදු වෙන දෙයක්. එතකොට එයාලව බලෙන් වෙනස් කරන්න අපිට බෑ. ඉතින් මේ වගේම තමයි ඔබට ඔබේ සභාවේදී ලෝකෙදි මුණ ගැහෙන අනිත් අයව ඔබට කැමති විදිහට ඔබ හොඳයි කියලා හිතන විදිහට වෙනස් කරන්න හැකියාවක් ඔබට නැහැ. ඔබගේ දරුවෝ ගැන වගේ තමයි. දරුවන්ව කුඩා කාලේ ගොඩනගා ගන්න පුළුවන්. හැබැයි පස්සේ එයාලව ගොඩනැගීම ඉතා දුෂ්කර. ඒක කරන්න අමාරු. ඒක කරන්න බෑ ඇත්තටම. දරුවෝ Tamanට නිසි වයස ආවම එයාලගේ මාර්ගේ යනවා. ඉතින් Taman ළඟම හැදී වැඩෙන දරුවෝ ගැන එහෙමනම් දෙවියන් වහන්සේ එක්කම හැදිච්ච ආදම් ගැන කතාව එහෙමනම් අපිට ලෝකේ හම්බෙන අනිත් මිනිස්සු ගැන මොකක්ද අපිට කියන්න තියෙන්නේ? ඉතින් ළඟම තියාගෙන Taman ළඟම තියාගෙන හදපු දරුවත් අපිට ඇතැම් විට එයාලව හරි මාර්ගයට යොමු කරගන්න බැරි වෙනවා නම් අපිට සභාවේදී හම්බෙන අනිත් අය, මේ සමාජයේදී මුණ ගැහෙන අනිත් අය, පවුලේ අනිත් අය, භාර්යාව, ස්වාමි පුරුෂයා, අනෙකුත් සභාවේ ඉන්න නායකයන්ට සභාවේ ඉන්න ඇදහිලිවතුන් Taman කැමති තාලෙට Taman හොඳයි කියන ක්‍රමයට හැඩ ගැස්වීම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් ඔබ මෙන්න මේ දේ හොඳට තේරුම් ගන්න ඕන. ඔබ මේ අහන දේශනාවලින් ඔබට වෙනස් වෙන්න පුළුවන්. හරිද? හැබැයි ඔබට අනිත් කට්ටිය වෙනස් කරවන්න යන්න බෑ. හැබැයි ඔබට පේන යාළගේ තුල ගොඩක් වැරදි තියෙනවා. ඔබට අනිත් කෙනා වෙනස් කරන්න බැරි වුණත් ඔයාට පේනවා එයා යන මාර්ගය නම් වැරදි. වැඩිවියටපත් වුණ තරුණ වයසින් ඔයාගේ දරුවව ඔයා කියන දේ අහලා එයා වෙනස් වෙන්නේ නැති වුණත් එයාව හසුරවන්න අමාරු වුණත් ඔයාට පේනවා එයා යන මේ යන ක්‍රමයට නම් එයා ලොකු විනාශයක් කරගන්නවා. අපිට මිනිස්සුන්ගේ ගති ලක්ෂණ එයාලගේ පුරුදු දිහා බලද්දී අපිට තේරෙනවා මේ අය යන ගමන සුදුසු නෑ, හොඳ ගමනක් නෙමෙයි.
මේ ක්‍රමයට ගිහිල්ලා යා ගොඩක් ප්‍රශ්න දාගන්නවා. යාට දෙවියන් වහන්සේ දෙන ආශිර්වාද එක්කෝ කල් දාගන්නවා. එක්කෝ යා ඒව නැති කරගන්න බව අපිට පේන්නම තිබෙනවා මිනිස්සු ගැන. අපි යාලා දිහා බලන් ඉද්දි අපිට පේනවා. දැන් අපිට පේනවා ඒක. දැන් මෙතන ඉන්න අය සම්බන්ධෙනුත් එහෙමයි. ඔයාලා ගැන ඔයාලව කාලයක් දැන් අපි ඔබට උගන්වමින් යද්දී ඔබ දැන් අපිත් එක්ක කතා කරද්දී අපිට තේරෙනවා ඔයාලගේ සමහර ගති ලක්ෂණ ඔයාලා කොච්චර කිව්වත් වෙනස් කරගන්න නැති ගමන් මාර්ග දිහා අපි බලන් ඉද්දි කාලයක් තිස්සේ අපිට තේරෙනවා මේ යන ක්‍රමයට නම් ඔයා කොච්චර අඬ හැපි ඔයා කොච්චර ඔයාගේ දුක කී හිටියත් ඔයා දෙවියන් වහන්සේ දෙන ආශිර්වාද ගොඩක් දුරස් කරගන්න බව අපිට ඇතමුන් දිහා බලද්දි පේනවා. අපිට පේන්න තියෙනවා. ඉතින් මොකද්ද කරන්නේ? අපි යාළව මෙතනින් අයින් කරන්නද? අපි යාළව දුරස් කරන්නද? අපි යාළට දඬුවම් දෙන්නද? කොහොම හරි නීති දාලා හරි හැඩගස්වන්නද? දෙවියන් වහන්සේ අපිට පැහැදිලි කරන්නේ කුමක්ද? එහෙම කරන්න බෑ. එයාට උගන්වන්න. එයාට අවශ්‍ය දේ කියලා දෙන්න. හරි මාර්ගය මොකද්ද? වැරදි මාර්ගය මොකද්ද? මගේ ක්‍රමය මොකද්ද කියලා තේරුම් කරලා දෙන්න. එයාට පැවරෙන වගකීම තේරුම් කරලා දෙන්න. එයා කරන්න ඕන දේ කියලා දෙන්න එච්චරයි. එතනින් එහාට අපිට වෙන කිසිවෙක්ව වෙනස් කරලීමේ හැකියාවක් නැහැ. දැන් මෙතන ඉන්න බහුතරයක් පිරිස දිහා බලද්දිත් අපිට ඒක මනාව පේනවා. හරිද? ඇතමුන් මේ කියන දේ අහලා ඒ ක්‍රමයට හැඩ ගැහිලා තියෙනවා. හරිද? හැබැයි ඇතමුන් තාම දෙවියන් වහන්සේ කියන ක්‍රමවලට හැඩ ගැහිලා නැති බව අපිට පේනවා. ඇතමුන් ටිකෙන් ටික තම වැරදි හදාගෙන ගොඩනගනවා. හැබැයි තවත් සමහරු තාම පරණ ක්‍රමෙම තමයි. දැන් සමහරුන්ට දැන් මුලදී උපදෙස් දුන්නා මෙහෙම කරන්න කියලා අපි උපදෙස් දුන්නා. ඒ කොහොම හරි බලෙන් වෙනස් කරන්න නෙමෙයි යාලට දෙවියන් වහන්සේ කියපු දේ පැහැදිලි කරලා දුන්නා. යා යුතු මාර්ගය, යාලට වරදින්න පුළුවන් ඉඩකඩ, යාලට වැරදෙන තැන් ටික අපි පෙන්වලා දුන්න ගොඩක් අයට. හැබැයි සමහර අයට දැන් අපි එහෙම දැන් දීර්ඝ කාලයක් අපිත් එක්ක හිටපු අයට දැන් අපි එහෙම ඇඟිල්ලෙන් එනෑන මේක වැරදි අරක වැරදි මේක ආයෙ කරන්න මේක ආයෙ කරන්නේ නැද්ද ඇයි කරන්නේ නැත්තේ ඇයි මේක වරද්දන්නේ හැමතිස්සෙම ඇයි මේ විදිහට වැඩ කරන්න කියලා සමහරවිට අපි ඇඟිල්ලෙන් එනෑන දිගටම කියන්නේ හරිද දැන් සමහරුන්ට එහෙම දැන් මේ මෑත කාලේ එහෙම කියලා නැහැ එහෙම වුණාම ඔබ හිතන්න එපා එහෙනම් දැන් මං හැදිලා නිසා තමයි මට උපදෙස් දෙන්නේ නැත්තේ කියලා හිතන්න එපා හැදිලා නිසා නෙමෙයි ඔයාට දිගටම දෙවියන් වහන්සේ උපදෙස් දෙන්නේ නැහැ ඔයාගේ කැමැත්තට දෙවියන් වහන්සේ ඉඩ දීලා තියෙනවා ඔයා යන්නේ ඔහොම නම් යන්න. මේක නම් වාගේ ක්‍රමේ එහෙනම් වාට ඒකට ඉඩ දීලා තිබෙනවා. දැන් බහුතරයක් දෙනාට ඒක වෙලා තිබෙනවා මේ කාලේ. අපිට උනත් එච්චරයි. දැන් අපේ උනත් වරදක් දෙවියන් වහන්සේ මුල් කාලේ හදන්න උත්සාහ කරන එකට උපදෙස් දෙනවා. හැබැයි ඒක අපි දීර්ඝ කාලයක් තිස්සේ ඒක හදාගන්න නැතුව අපි අපේ පරණ පුරුදු රටාවටම අපේ පරණ පුරුදු මානසිකත්වයේ තුලම අපේ පරණ ගති ලක්ෂණ අපි මෙහෙමයි අපි අරමයි අපේ හැටි මෙහෙමයි අපි ඉතින් කොහොමත් මෙහෙමයිනේ අපි ඉතින් මේ වගේ අපි ওই වගේ තමයි කියලා අපි අපේ හැටි ගැන කී අපේ හැටි අනුවම දිගටම යනවා නම් දෙවියන් වහන්සේ දිගින් දිගටම අපිට තව උපදෙස් දී ඉන්නෙත් නැහැ ඉතින්. එහෙම කියලා දෙවියන් වහන්සේ අපේ මූලික අවශ්‍යතා අහිමි කරලා අපිව කොන් කරලා අපිව අමතක කළා එහෙම නැහැ. දෙවියන් වහන්සේගේ පැත්තෙන් වෙන්න ඕන දේවල් දෙවියන් වහන්සේ කරනවා. දෙවියන් වහන්සේ අපිට දෙන්න දෙයක් තියෙනවා නම් ඒක උන්වහන්සේ ලබා දෙයි. හරිද? උන්වහන්සේගේ පැත්තෙන් අපිට කළ හැකි උපකාරයක් තියෙනවා නම් උන්වහන්සේ ඒක කරනවා. අපිට තව තවත් මඟ පෙන්වීම අවශ්‍ය නම් විවිධ ක්‍රම වලින් අපිට උගන්වනවා, හැඩගස්වන්න අවශ්‍ය පුහුණු වීම ලබා දෙනවා. ඒ ඔක්කොම දෙවියන් වහන්සේ නතර කරන්නේ නැහැ. දෙවියන් වහන්සේගේ පැත්තෙන් විය යුතු දේ දෙවියන් වහන්සේගේ පැත්තෙන් සිදු විය යුතු දේ උන්වහන්සේ සිදු කරනවා. පැහැදිලිද? ඉතින් අපේ පැත්තෙන් වෙන්න ඕන දේ අපි කරනවා. අපිට කියලා තියෙන ඔයාලට උගන්වන්න කියලා. මෙන්න මේ දේවල් දැන් අද දවසේ මේ ටික කියා දෙන්න කියලා දේව සේවය කරන අයට මේ දේවල් කියලා දෙන්න කියලා දෙවියන් වහන්සේ කිව්වම දැන් මම ඇවිල්ලා ඔයාලට මේක උගන්වනවා. ඉතින් මට කළ හැකි දේ මම කරනවා. අපේ පැත්තෙන් විය යුතු දේ අපි කරනවා.
ඉතුරු ටික ඔබට බාරයි. ඔබ තමයි මේ වගකීම ගන්න ඕන. අනිත් අය සම්බන්ධිනුත් එහෙමයි. ඔබේ දරුවෝ, ඔබේ සභාවේ අනිත් අය, ඔබ සේවය කරන කෙනෙක් නම් සභාවේ අනිකුත් ඇදහිලිවතුන් සම්බන්ධයෙන්ුත් මෙහෙමයි. ඔබගේ පැත්තෙන් විය යුතු යුතුයකම් ටික ඔබගේ පැත්තෙන් දෙවියන් වහන්සේ ඔබට ඒ අය උදෙසා යමක් කරන්න කියනවා නම් අන්න ඒ දේ කරන්න. එහෙම කරන්න. අවශ්‍ය උපදෙස් ලබා දෙන්න. හැබැයි එයා දිගින් දිගටම තමන්ගේ ක්‍රමයට නම් යන්නේ. එයා වෙනස් වෙන පාටක් නැත්තම් එයා දෙවියන් වහන්සේ කියන ක්‍රමයට හැඩගැහෙනව වෙනුවට තමන්ගේ දුක් ගැන විල්ලම කියාගෙන තමන්ට ඕන විදිහට තමන්ගේ පුරුදු රටාවටම නම් යන්නේ. එහෙනම් යාට එහෙමම යන්න දෙන්න. අකීකරු පුත්‍රයාට යන්න දුන්නා ඒ විදිහට. ඉතින් එහෙම යන්න දෙන්න වෙනවා. මිනිස්සු තුල එක එක ගති පුරුදු තියෙනවා. අතීතේ යාලා හුරු පුරුදු වෙච්ච විදි, ගතිගුණ අපිට පේන්න තියෙන සමහර බොහෝ දෙනෙක් දකිද්දී අපිට යාලගේ ගමන් මාර්ගය, යාලගේ චරිත රටාවන් අපිට හොඳට පේන්න තියෙනවා. සමහරුන්ට කොච්චර කිව්වත් තමන්ගේ පරණ සිතුවිලි අතහැර ගන්න නැහැ. පරණ චරිත රටා අතහැර ගන්න නැහැ. දෙවියන් වහන්සේ කියන දේ ඉවසීමෙන් කිරීම වෙනුවට එයාලා අර පරණ පුරුදු ක්‍රමයට කලකිරමින් ඉන්න පිරිසකුත් ඉන්නවා. ඒ ක්‍රමෙමයි දෙවියන් වහන්සේ කියන දේ නෙමෙයි කරන්නේ, කලකිරමින් ඉන්න පිරිසක්. තව පිරිසක් දෙවියන් වහන්සේ කොච්චර උන්වහන්සේගේ මාර්ග තේරුම් කළ දුන්නත් උන්වහන්සේ කියන මාර්ගය අතහැරලා අනිත් අයගේ වැරදි හදන්න යන, අනිත් අයගේ වැරදිම හොය හොය ඉන්න පිරිසකුත් ඉන්නවා. ලෝකේ අනිත් අය අපිට හදන්න බැහැ කියලා කොච්චර තේරුම් කළ දුන්නත් අනිත් අයගේ වැරදි ගැන දුක් වෙවි කනස්සලු වෙවි ඉන්න පිරිසකුත් ඉන්නවා. අනිත් අය ගැන කරදර වෙන්නේ නැතුව දෙවියන් වහන්සේ කියන දේ පාඩුවේ කරන්න කියලා කියද්දී තමන්ට පවරන කාර්ය නොකර අලස වෙවි ඉන්න පිරිසකුත් ඉන්නවා. තමන්ට දුන්න වගකීම ਸਰව සම්පූර්ණ විදිහට කවදාවත් ඉටු කරන්න කැමති නැති පිරිසකුත් ඉන්නවා. විවිධ දේවල් වලට නිදහසට හේතු ගණනාවක් ඉදිරිපත් කරමින් ඉන්න පිරිසක් ඉන්නවා. ඒක යාගේ පුරුද්ද, අතීතේ ඉඳලා එයා පුරුදු වෙච්ච විදිහ නිදහසට කාරණා කියනවා. මේක නිසා අරක නිසා මෙන්න මෙහෙමයි මං හුරු වෙලා තියෙන මෙහෙම එක එක නිදහසට හේතු ගොඩාක් කියන අය ඉන්නවා. ඉතින් ඒ අයට අපි දිගින් දිගටම හැමතිස්සෙම ඉතින් ඇඟිල්ලෙන් එන උපදෙස් දෙන්න අවශ්‍ය නැහැ. දෙවියන් වහන්සේ එහෙම උපදෙස් දෙන්න කියලා කියන්නෙත් නැහැ. එයාලට තමන් එහෙනම් හරි ඒකනම් ක්‍රමේ එහෙම යන්න ඉඩ දීලා අපි දැන් බලාගෙන ඉන්න බොහෝ දෙනෙක් දෙස. එතකොට හිතන්න එපා දැන් හැදිලා ඇති. දැන් හරි දැන් මට උපදෙස් ලැබෙන්නේ නැත්තේ. දැන් මට එච්චර බැනුම් අහන්න වෙන්නේ නැත්තේ. මේක නිසායි කියලා හිතන්න එපා. බලන්න ඔයාගේ පරණ ගති ගුණ වෙනස් වෙලාද? ඔයා යාඥා කරනවා වෙන්න පුළුවන්, පල්ලියට එනවා වෙන්න පුළුවන්, දේව මෙහෙයට සහභාගී වෙලා निराහාරිත කරනවා. ඒ ඔක්කොම හොඳයි. හැබැයි ඔයාගේ පරණ ක්‍රම කොහොමද බලන්නකො? දැන් දෙවියන් වහන්සේ කියපු අලුත් ක්‍රමයට හැඩගැහිලාද ඔයා ගැන බලන්න ඕන. ඔයා ගැන. අනික් කට්ටියව වෙනස් කරන්න බෑ. හරිද? දැන් අපි වුණත් ඔබව බලෙන් වෙනස් කරන්න යන්නේ නැහැ කියන එක තමයි මම මේ කියලා දෙන්නේ. ඔයාලා තීරණය කරලා ඔයාලා හිතලා බලලා තමන් ගැනම අවදියට එන්න, සිහියට එන්න. තමන් කොහොමද කියලා සිහි උපදව ගන්න. සිහි උපදවා පසුතැවිල්ලට එන්න ඕන ඔබට වෙනස් වෙන්න පුළුවන්. හරිද? දැන් අනිත් අය වෙනස් කරන්න බැරි නම් කාරණා මෙහෙම නම් යෙදිලා තියෙන. එහෙනම් කාටද ගැලවෙන්න පුළුවන්? ඔබට ගැලවෙන්න පුළුවන්. ඔයාට පුළුවන් ගැලවෙන්න. ඔයාට තේරුම් අරගෙන ඔයාව වෙනස් කරගන්න පුළුවන්. ඔයා ගැලවෙන්න. අනිත් අයට ගැලවෙන මාර්ගය කියලා දෙන්න. හැබැයි අනිත් අයව ගලවන්න ඔයාට බෑ. එයාව වෙනස් කරවන්න ඔයාට බෑ. ඔයාව වෙනස් කරන්නම් පුළුවන්. ඔයාට මේ පොළවේ කල්පනා කරලා සිහියෙන් යුක්තව කාරණා තේරුම් අරගෙන වෙනස් කරන්න පුළුවන් එකම තැනැත්ත තමයි ඔයාව වෙනස් කරගන්න පුළුවන් වාට. ඒක ඔයා කරගන්න නැත්නම් ඔයා අනිත් කට්ටිය කොහොමත් වෙනස් කරන්න ගියාට තේරුමක් වෙන්නේ නැහැ. ඒක කරන්න බෑ කොහොමත්. ඔයාට පුළුවන් ඔයාව වෙනස් කරගන්න.
හරිද? දැන් අපි කියවනේ දෙමව්පියන්ට පොඩි කාලේ පුළුවන් ඒ ළමයින්ව දඬුවම් කරලා හරි කොහොම හරි හදාගෙන යන්න. හැබැයි එයා වැඩි වයසට ආවම යම් දැනුම් තේරුම් මට්ටමකට ආවම එතකොට මේ ලොකු වුණාට පස්සේ තරුණ වයසේ මේ උස්මහත් වුණාට පස්සේ හැමදාම කෝටුවෙන් වේවැලෙන් තලතල ඉන්නේ එහෙම කරන්නේ දෙවියන් වහන්සේත් එහෙමයි. ඔයා යම් මට්ටමකට එනතුරු දෙවියන් වහන්සේ පස්සෙන්ම ඉඳගෙන සමහර දේවල් එක දිගටම ඔයාට උපදෙස් දී ඉන්න මේක කරන්න කිය සමහර විට එක දිගටම වාගේ මුල් කාලේ බලන්නකෝ දෙවියන් වහන්සේ සමහර දේවල් එක දිගටම ඔයාට කියනවා මේක කරන්න. ඔයාව පුහුණු කරන්න කොහොම හරි උත්සාහ කරනවා. හැබැයි කාලයක් ගත වෙද්දිත් ඔයා ඒ තත්ත්වයට එන්නේ නැත්නම් ඔයා ආත්මිකව යම් මට්ටමකට වර්ධනය වුණාමත් ඔයා දෙවියන් වහන්සේ කියපු ක්‍රමයට හැඩ ගැහෙන්නේ නැත්නම් ටික කාලයක් දෙවියන් වහන්සේ ඔයාව දඬුවම් දීලා හරි හදන්න උත්සාහ කරනවා. හැබැයි ඊට පස්සේ ඔයා දඬුවම් ලැබලත් ඊට පස්සෙත් ඒ ක්‍රමයටම නයි යන්නේ. දෙවියන් වහන්සේ මොකද කරන්නේ? ඔයාට ඔයාගේ ක්‍රමයට යන්න ඉඩ හැරලා පාඩුවේ ඉන්නෝ දෙවියන් වහන්සේ. හරිද? දැන් බලන්න දාවිද්ට ඉඩ දීලා හිටියා. ආබ්‍රහම්ට ඉඩ දීලා හිටියා. එයාලගේ වැරදි තිබුණා. ඉඩ දීලා හිටියා. ඇයි ඒ වැරදි හදන්න මුල් කාලේ දෙවියන් වහන්සේ එක එක දේවල් කළා. දඬුවම් දුන්නා. දාවිද්ගේ පළවෙනි පුත්‍රයා මැරුණා. ඒ වුණාට ඉතින් එයා ඒ ක්‍රමයටම යද්දී මොකද්ද උනේ? දෙවියන් වහන්සේ පස්සේ මේ එක එක දේවල් කරන්න ගියේ නෑනේ. පස්සේ කිව්වා හරි දාවිද් එයා මගේ කැමැත්තට වැඩ කරන හැබැයි එයාගේ දුර්වලතාවයන් තියෙනවා. ඒ දුර්වලතාවයන් වල දඬුවම එයා කොහොමත් ලබනවා. එයා ඒක මේ පොළවේදීම එයාගේ වැරදිවල විපාකෙතින් ගන්නව කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ දෙවියන් වහන්සේ මේ හැමතිස්සෙම ඇඟිල්ලෙන් එන දඬුවම් දීදී හැම එකම හදන්න ගියේ නෑ. දාවිද් හැබැයි පස්සේ එයාගේ වැරදිවල ප්‍රතිඵල දරුණු විදිහට ලබා ගත්තා. එයාගේ ක්‍රියාවන් අනුවම ගිහිල්ලා. ඒක ලොකු විනාශකාරී දෙයක් වුණා. හරිද? යන්න ඒ වගේ තමයි ඔයාලගේ ජීවිත. දෙවියන් වහන්සේ දඬුවම් දෙන එක නතර කරලා නම් සමහර විට ටිකක් වැඩේ බරපතලයි. ඒකට හේතුව දෙවියන් වහන්සේ ඔයාට ඉඩ දීලා තියෙනවා. ඔයාගේ මාර්ගය එහෙනම් ගිහිල්ලා බලන්නකෝ කියලා ඉඩ දීලා තියෙනවා. ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි ඔයාට. හරිද? දෙවියන් වහන්සේගේ දඬුවම අවුලක් නැහැ. ඇයි? දෙවියන් වහන්සේගේ දඬුවම දෙවියන් වහන්සේනේ දෙන්නේ. හරිද? දෙවියන් වහන්සේගේ දඬුවම ඒක අපිට රිදෙනෝ අමාරුයි. අපිට යම් පීඩනයක් තියෙනවා දෙවියන් වහන්සේගේ දඬුවම් වල. ඒ වුණාට අපේ තාත්තනේ කොච්චර වුණා. දෙවියන් වහන්සේ මොකක් හරි කරලා දඬුවම දීලා හරි ආයේ ඔළුව අත ගාලා ආයේ උන්වහන්සේ දඬුවම් ලිහිල් කරලා ආයෙත් කොහොම හරි ගෙනියයි. හැබැයි දෙවියන් වහන්සේ දඬුවම් කරන්නේ නැත්නම් යමෙක්ට දෙවියන් වහන්සේ ඇඟිල්ලෙන් අනෑන කියන එක නතර වෙලා වගේ දැනෙනවා නම් කාට හරි ඒක ටිකක් භයානක තත්වයක්. ඇයි දන්නවද? එතනින් එහාට ඔයාට විපාක දඬුවම් එන්නේ දෙවියන් වහන්සේගෙන් නෙමෙයි. ඔයා කරන ක්‍රියාවන් අනුව ඔයා උගුල් වලට පටලිලා ඔයාටම ලොකු ප්‍රශ්න අමාරුකම් වලට මුහුණ දෙන්න වෙනවා. හැබැයි දෙවියන් වහන්සේ මේ වෙලාවල් වල අත දාන්නේ නැහැ. ඇයි? දැන් දෙවියන් වහන්සේ ඔයාගේ කැමැත්තට ඉඩ දීලා තියෙන්නේ. හරිද? ඔයා ටික කාලයක් දෙවියන් වහන්සේ තුල වර්ධනය වෙනකොට මෙන්න මේ අවධියට ඔයා එනවා. ඒ දවස් ඉතින් හැමදාම මේ ඇඟිල්ලෙන් එන එකම දේ කී ඉන්නේ නැහැ. ඔයාට දේවල් කියලා ඇති අතීතේ ඉඳලා කියලා ඇති. ඉතින් ඔයා ඒව සිහි කරලා ඒ ක්‍රමයට දැන් හැඩ ගැහෙන එක ඔයාගේ වගකීමක්. ළඟකදී උපදේශක් දුන්නේ නැහැ දෙවියන් වහන්සේ කියලා හිතන්න එපා කවුරුත්. ඔයාට කරන්න ඕන දේ දෙවියන් වහන්සේ පැහැදිලිව කියලා දීලා තියෙනවා. ඒක කරේ නැත්නම් හිතන්න එපා ඇයි දන්නේ නැහැ දෙවියන් වහන්සේ අර ඉස්සර දීපු උපදේශ දැන් දෙන්නේ නැත්තේ. දැන් ඒව කරන්න ඕනේ නැද්ද දන්නේ නැහැ. කරන්න ඕනේ නැද්ද දන්නේ නැහැ නෙමෙයි. දෙවියන් වහන්සේ ඔයාට උපදෙස් දෙන එක දැන් ටිකකට නතර කරලා තියෙන්නේ. ඔයාට ඔයාගේ කැමැත්තේ යන්න ඉඩ දීලා තියෙන්නේ. පාඩුව එනවා ඔයා ගිහිල්ලා එන්නකෝ කියලා පොඩ්ඩක් ඉඩ දීලා තියෙන්නේ. සෙල්ලන්නේ නැහැ දෙවියන් වහන්සේත් එක්ක. හරිද? ඔයාට සොයන් කැමැත්ත දීලා තියෙනවා. ඒ සොයන් කැමැත්ත විනාශයකට භාවිතා කරනවද? ඉක්මනින් දෙවියන් වහන්සේ ඉදිරියේ තම ජීවිත හදා ගන්නවද කියන එක ඔයා බලන්න. ඔයා ඒක බලන්න. දැන් ආයේ මේ හැමදාම මේ ඇඟිල්ලෙන් එන ඔක්කොම කියන්න බෑ. ඔයා බලන්නකො පොඩ්ඩක් කල්පනා කරලා ඉස්සර දෙවියන් වහන්සේ කියපු දේ කරලාද තියෙන්නේ? ඔයාට වගකීමක් දුන්නාම ඒක කරලා ඉවර වෙලාද ඔයා අනිත් අයගේ වැරදි බලන්නේ? ඔයා මොනවා හරි දෙයක් දෙවියන් වහන්සේ තුල පරිපූර්ණව කරලා තියනවාද? ඒ සමහරුන්ට දෙන කිසිම වැඩක්
පරිපූර්ණව කළා නැහැ. අනුන්ගේ වචනයක් අහන්න නැති තැනට ප්‍රශ්නයක් ඇති නොවන විදිහට කිසි දෙයක් කරලා නැතුව එයා හැමදේම කලකිරීමෙන් දුක් වෙමින් ඉන්නවනම් වැඩක් නැහැ. දෙවියන් වහන්සේ ඔබට පවරපු මොන හරි එක දෙයක් හරි වා සම්පූර්ණ කරාද කියලා පොඩ්ඩක් බලන්නකෝ. හරිද දැන් එකක් හරි හැමදේම බැරි වෙන්න පුළුවන්. ඔයාට දීපු පොඩි වැඩක් හරි වා කම්ප්ලීට් කරාද හරියට ඒක ඉවරයක් කළා. ආයි කාටවත් අත ගහන්න කාටවත් වචනයක් කියන්න බැරි විදිහට ඔන්න මම මේ ලස්සනට මේ වැඩේ කරා කියලා කියන්න පුළුවන් මොන හරි දෙයක් ගැන වාට. බලන්න දැන් ඒව හොඳට බලන්න. හැමදේම වරද්ද නිකන් මේ පොඩි අය වගේ මොන්ඩිසෝරි බබාලා වගේ මේක යන්න බෑ. ඔයා හේතු කියයි. ඔයා අවුරුදු ගාණක් ගොඩක් හේතු කියලා ඇති. එක හේතු ඉතින් කියලා ඇති. හැබැයි ඔයා දිගටම හේතු කිව්ව මිසක් පොඩ කල්පනා කරලා බලන්නකෝ දෙවියන් වහන්සේ ඔයාට පවරපු දේවල් වලින් මොකද්ද ඔයා හරියට කළ ඉවර කරේ? ඉතින් එහෙමයි හිතන්න එපා දැන් දෙවියන් වහන්සේ එච්චරම අපිට උපදෙස් දෙන්න නැහැ. දැන් මං හැදිලා ඇති. දැන් හොඳ ඇති. හොඳයි ඉතින් ඔහොම ගිහිල්ලා බලන්න එහෙමනම්. උපදෙස් වැඩි ලැබෙන්නේ නැත්නම් වැඩිපුර පොඩ්ඩක් සිහියෙන් වැඩ කරන්න. කල්පනා කරන්න. ඇයි දෙවියන් වහන්සේ මට ඉස්සර වගේ දඬුවම් දෙන්නේ නැත්තේ? ඇයි දෙවියන් වහන්සේ ඉස්සර වගේ මට හැමතිස්සෙම උපදෙස් නොදෙන්නේ ඇයි කියලා පොඩ්ඩක් බලන්න. ඔයා හැදෙන්න එපා. ඔයා තීරණයක් අරගෙන ඔයා දෙවියන් වහන්සේ කියන දේ ඉවරයක් කරන තැනට උන්වහන්සේගේ සැලැස්ම වෙනුවෙන් ඔයා කැප වෙන්න එපා. ඉතින් ඒ තැන ඔයාට සොයන් කැමැත්ත දුන්නම ඔයා තුල ඒ පරිපූර්ණ ගොඩනැගීම වෙන්නේ නැත්තම් දෙවියන් වහන්සේන මේ රොබෝ කෙනෙක් පහදන්න ඕනේ නැහැ. එනයි ඉතින් වෙන කට්ටියවත් අරගෙන බලෙන් වෙනස් කරලා හදනවනේ. ඇයි ඔයාලා වෙනස් වෙනකන් බලාගෙන ඉන්නේ පැත්තකටලා දෙවියන් වහන්සේ කාලය පරක්කු කර පොඩ්ඩක්. හරිද? ඔයාලා හැදෙනකන් ඇයි දෙවියන් වහන්සේ බලන් ඉන්නේ? ඒ බඳු වෙනස් වීමක් තමයි දෙවියන් වහන්සේට අවශ්‍ය. ඒ නිසා දැන් දෙවියන් වහන්සේ පවා ඔබව බලෙන් වෙනස් කරන්න යන්නේ නැහැ. දැන් මේ කියපු දේම තමයි ඔබට අනිත් අය සම්බන්ධයෙන්ුත් තියෙන්නේ. ඔබේ දරුවන්, ඔබේ බිරිඳ, ඔබේ ස්වාමි පුරුෂයා, ඔබේ සභාවේ ඇදහිලිවතුන් හෝ නායකයන් හෝ ඕනම දෙයක්. ඔබ අවට ඉන්න අය, ඔබේ යාළුවෝ, මිත්‍රයෝ, නෑදෑයෝ, සහෝදරයෝ. ඒ ඕනම කෙනෙක් වෙනස් කරන්න බෑ ඔබට. දෙවියන් වහන්සේත් එහෙම කරන්න යන්නේ නැහැ. ඒ නිසා ඔයා මොකද්ද දැන් කරන්න ඕන? එයාට අවශ්‍ය කරන උපදෙස් ටික දෙන්න ඒ බර දෙවියන් වහන්සේගේ පාමුල තියන්න. ඔයාට පුළුවන් එයාට ගොඩ නැගෙන්න අවස්ථාව දෙන්න. හරිද? ඒ වගේම එයාට යා යුතු මාර්ගය කියලා දෙන්න. දෙවියන් වහන්සේ යාට කියන්නේ මොකද්ද කියලා තේරුම් බේරුම් කරලා දෙන්න පුළුවන්. එයාට ගොඩ නැගෙන්න උපකාර කරන්න ඔයාට පුළුවන්. එයාට මොන හරි යමක් අවශ්‍ය නම් එයාට දෙවියන් වහන්සේ කියන දේ කරගෙන යන්න යම් උපකාරයක් අවශ්‍ය නම් යම් මඟ පෙන්වීමක් අවශ්‍ය නම් එයාට කොයි පැත්තකින් හෝ යම් කිසි උපකාරයක් ඕන නම් ඔයාට පුළුවන් ඒ උදව්ව කරන්න පුළුවන්. ඒ වගේම එයාලා වෙනුවෙන් මැදහත් වෙලා ඔයාට දෙවියන් වහන්සේට යාඥා කරන්න පුළුවන්. මෙන්න මේ දේවල් ටික තමයි ඔබට දෙවියන් වහන්සේ දීලා තියෙන්නේ. කලබල වෙලා ඇයි වෙනස් වෙන්නේ නැත්තේ? ඇයි අනිත් කට්ටිය මං කියන දේ අහන්නේ නැත්තේ කියලා දුක් වෙවි ඉන්න එපා. ඒ ලෝකේ අනිත් මිනිස්සු තමයි දුක් වෙවි ඉන්නේ. දැන් අපි දුක් වෙන්න ඕනේ නැහැ. දැන් මම සමහර කාලවල දුක් වුණා. ඇයි සමහරු මේ කියන දේ අනුව වෙනස් වෙන්නේ නැත්තේ කියලා අපි දුක් වුණා. හරිද? දැන් අපි සේවය කරන අය විදිහට අපි දුක් වෙනවා. සමහරුන්ට කියන දේ එයාලා පිළිගන්නේ නැතුව තමන්ගේ විනාශකාරී මාර්ගවල යනකොට අපිට දුකයි. කාලයක් ගොඩනගලා කාලයක් යට යන්න ඕන මාර්ගය මෙච්චර හොඳට කියලා දීලත් එයා කියන ක්‍රමයට නෙමෙයි යන්නේ. අපි කලබල වෙනවා, දුක් වෙනවා. සමහර විට අපි ඉස්සර කලබල වෙලා සමහරුන්ට බනිනවා. ඇයි එහෙම කරන්නේ? අපිට බය හිතෙනවා යා විනාශයකට ගිහිල්ලා දීපු ගැලවීමක් නැති කරගන්නේ කියලා. හැබැයි දෙවියන් වහන්සේ අපිට තීරුම් කරලා දුන්නා ඔයා කලබල වෙන්න ඕනේ නැහැ. එයා යන මාර්ගයට යන්න දෙන්න. ඔයාට තියෙන්නේ එයාට දිය යුතු උපදෙස් දෙන්න. ඒ වගේම එයාට උපකාරයක් අවශ්‍ය නම් ඒ උපකාරය කරන්න. ඉන්පසුව එයාව ගොඩනැගීම
දෙවියන් වහන්සේට බාර දෙන්න කියන එක තමයි උන්වහන්සේ කියන්නේ. මිනිස්සුන්ව වෙනස් කරන්න ගොඩනගන්න දෙවියන් වහන්සේට ක්‍රම තියෙනවා. හරිද? දෙවියන් වහන්සේ බලෙන් බලහත්කාරයෙන් වෙනස් කරන්නේ නැහැ. ඒ වුණාට දෙවියන් වහන්සේට තව ක්‍රම තියෙනවා. ඒව දෙවියන් වහන්සේ දන්නව වෙනස් කරන ක්‍රම. ඒව දෙවියන් වහන්සේ සතුව තිබෙනවා. උන්වහන්සේට අවනත උන්වහන්සේට ප්‍රේම කරන අයව වෙනස් කරන්න උන්වහන්සේ දන්නවා. අනිත් ලෝකේ ඕනම කෙනෙක්ව වුණත් වෙනස් කරන්න හැටි දෙවියන් වහන්සේ දන්නවා. දැනගත්තට බලහත්කාරයෙන් මේ එහෙම පීඩන දීලා කරන්නේ නැහැ. උන්වහන්සේට ක්‍රම තිබෙනවා හැබැයි. අපිට බෑ අනිත් අය වෙනස් කරන්න. ඒ වුණාට දෙවියන් වහන්සේට පුළුවන් ඒක කරන්න. කොහොමද කරන්නේ කියලා අපි දන්නේ නැහැ. අපිට තේරුමක් නැහැ. එතකොට මොන රටාවටද කරන්නේ? එතකොට අපිටත් බැරිද ඒක ඉගෙන ගන්න? අපිට එහෙම ඒක දෙවියන් වහන්සේ කොයි වෙලාවෙ කොයි ක්‍රමයකට මොන කෙනාට මොන ක්‍රමයේ උපයෝගී කරගනීද කියලා අපි දන්නේ නැහැ. අපිට දෙවියන් වහන්සේ මොකද්ද කියන්නේ? අනිත් අයට අවශ්‍ය උපදෙස් දෙන්න. එයාට යම් උපකාරයක් අවශ්‍ය නම් උපකාරය කරන්න. එයාව දෙවියන් වහන්සේට බාර කරලා එයා වෙනුවෙන් මැදහත්ව යාඥා කරන්න. ඒක තමයි දෙවියන් වහන්සේ අපිට දීලා තිබෙන වගකීම. ඔයා සේවය කරන කෙනෙක් නම් ඔයාට දෙවියන් වහන්සේ යම් පිරිසක් රැලක් බාර කරලා තිබෙනවා නම් ඒ පිරිස වෙනුවෙන් මැදහත්ව යාඥා කරන්න පුළුවන්. එයාලට අවශ්‍ය උපදෙස් දෙන්න පුළුවන්. ඒගොල්ලන්ට යම් උපකාරයක් ඕන නම් ඔයාට උපකාරය දෙන්න පුළුවන්. දැන් ජේසුස් වහන්සේ ඒකනේ කරේ. ජේසුස් වහන්සේ දැක්ක අපිට උදව් අවශ්‍යයි කියලා උන්වහන්සේ තම ජීවිතය පූජා කළා. උදව් කළා අපිට. අපිට යම් උපකාරයක් අවශ්‍ය නම් ඒක ජේසුස් වහන්සේ කළා. අපිට අවශ්‍ය මඟ පෙන්වීම ටික දුන්නා. අපි වෙනුවෙන් කැප වුණා. උන්වහන්සේගේ පැත්තෙන් අපි වෙනුවෙන් කරන්න තියෙන හැමදේම උන්වහන්සේ මොනවද නොකරේ? දෙවියන් වහන්සේ මොනවද අපි වෙනුවෙන් නොකරේ? තමන්ගේ ඒක ජාතක පුත්‍රයාව පූජා කළා. බයිබලයේ මොකද්ද කියන්නේ? තමන්ගේ ඒක ජාතක පුත්‍රයාව දෙන තරමට අපිට උන්වහන්සේ ප්‍රේම කළා නම් තව මොනවද උන්වහන්සේ නොදී ඉන්නේ? තව මොනවා හරි ඕන නම් ඒකත් දෙනවා. දැන් උන්වහන්සේගේ පැත්තෙන් වෙන දේ ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. මොනවද උන්වහන්සේට කරන්න තියෙන? උන්වහන්සේ දැනටමත් කළ හැකි ඉහළම කැපකිරීම කරලා ඉවරයි. තව මොනවා හරි ඕන නම් තව ඕන දෙයක් උන්වහන්සේට දෙන්න, කරන්න, ගොඩනගන්න උන්වහන්සේට බැරි දෙයක් නැහැ. ඒ නිසා අපිටත් උන්වහන්සේ කියන්නේ යමෙක්ට උපකාරයක් අවශ්‍ය නම් කරන්න. ඔයාලටත් මේක උගන්වනවා. දැන් ඔයාලගේ පවුලේ අනිත් අය වෙනුවෙන්, ඔයාගේ දරුවෝ වෙනුවෙන්, ඔයාගේ භාර්යාව, ස්වාමි පුරුෂයා. ඒ අයට ඔයාගේ පැත්තෙන් විය යුතු වගකීමක් තියෙනවා නම් ඒක ඉටු කරන්න. ඔයාට මොකද්ද කරන්න තියෙන්නේ? හරි දැන් භාර්යාව වෙනස් වෙන්නේ නැත්තම්, ස්වාමි පුරුෂයා වෙනස් වෙන්නේ නැත්තම් දැන් මොකද්ද කරන්නේ? භාර්යාව ගිහිල්ලා එයාව කොහොම හරි වෙනස් කරන්නද? ස්වාමි පුරුෂයාව කොහොමද කරන්නේ? ඔයාට පුළුවන් එයා වෙනුවෙන් යාඥා කරන්න, දෙවියන් වහන්සේට බාර කරන්න. ඔයාගේ පැත්තෙන් විය යුතු යුතුයකම් ඉටු කරන්න. එච්චරයි. එහෙම කරලා දෙවියන් වහන්සේට බාර කරන්න. බර ඔළුවේ ඔයා තියාගෙන ඉන්න එපා. ඒ බර දෙවියන් වහන්සේ මත තියන්න. අපිට බරක් දැනෙනවා අනිත් අය ගැන. හරිද? දෙමව්පියන්ට තමන්ගේ දරුවෝ ගැන බරක් දැනෙනවා. හරිද? පවුලේ එකිනෙක කෙනා ගැන අනිත් අයට බරක් දැනෙනවා. මූ මෙහෙම ගිහිල්ලා මොකද්ද මේ මූ කරගන්න හදන්නේ කියලා බරක් දැනෙනවා. ඒ බර දෙවියන් වහන්සේ මත තබන්න. උන්වහන්සේ මොකද්ද කියන්නේ? මම නුඹලාගේ කාරණා ගැන සලකන බැවින් නුඹලාගේ බර මා මත තබන්න. එසේ තියලා ඔබට පැවරිලා තිබෙන වගකීම ඔයා හරියට කරන්න. ඔයාට පුළුවන් ඔයාව වෙනස් කරගන්න. අනිත් අය වෙනස් කරන්න බෑ. අනිත් අයව හැඩගස්වන්න බෑ. ඔබට ඉහළින් ඉන්න නායකත්ව කොහොමත් ඔයාට වෙනස් කරන්න බෑ. ඉතින් තමන් ළඟම හැදිච්ච දරුවන්වත් පසු කාලයක වෙනස් කරගන්න බැරි තත්වයකට දෙමව්පිය මුණ දෙනවා නම් ඉතින් අනිත් නායකත්ව ලෝකේ අනිත් සභාවන් අනිත් ඉගැන්වීම් අනිත් ධර්ම අනිත් නායකයෝ මේ ඔක්කොම කට්ටිය අපි කොහොමද වෙනස් කරන්නේ? ඒක කරන්න බෑ. ඒක කරන්න යන්න ඕනෙත් නෑ. දෙවියන් වහන්සේ එහෙම එකක් කියලා නෑ අපිට. මේ රාජ්‍යයේ සුභාරංචි අරගෙන යන්න. පිළිගන්න අයට ගැලවීම දෙන්න. එයාලට කියලා දෙන්න. වචනය කියලා දෙන්න. යම් නුවරකට ඇතුල් වුණොත් නුඹ කියන දේ පිළිගත්තොත් අන්න එතන පොඩ්ඩක් නතර වෙලා ඉන්න. එයා දෙන දෙයක් කාලා බීලා එයාලට උගන්වන්න, කියන්න. මොනවද මාර්ගය කියන්න. ඔයාගෙන් අහද්දි අපි මොනවද කරන්න ඕන, අපි කොහොමද වෙනස් වෙන්න ඕන කියලා මිනිස්සු අහද්දි අන්න ඒගොල්ලන්ට කියලා දෙන්න. නමුත් යමෙක් නුඹ කියන දේ අහන්නේ නැත්නම් ඒ නුවරින් නුඹගේ පාදවල ඇලෙන දූවිලි පවා ගසා දමලා ඉවත් වෙන්න තනින්. එතන මේ ඉඳගෙන බලෙන් කොහොම හරි වෙනස් කරන්න බෑ. කොහොම හරි ගලවන මේ ගම කොහොම හරි ගලවනවා කියලා ඉන්න එපා. ඒක කරන්න බෑනේ.
මම කොහොම හරි කරනවා මම කොහොම හරි මෙයාව වෙනස් කරනවා කියලා දත් මිටි කාගෙන වෙනස් කරන්න බෑ. දැන් භාර්යාව කවදාවත් යන්න එපා ස්වාමි පුරුෂයා මම මූව කොහොම හරි වෙනස් කරනවා. හිටපන්කො මං ඔබ කොහොම හරි ඔබ දන්නේ නැහැ මගේ හැටි කොහොම හරි වෙනස් කරලා තමයි පස්ස බලන්නේ. ඔයා පස්ස බලනකොට එයා කරන්න තියෙන දේවල් ටික එයාත් කරලා ඉවරයි. ඔයා නිකන් ජීවිත කාලයක් දැන් සමහරුන්ට අවුරුදු 50 60 වෙනකොට තේරෙනවා අනිත් එකව වෙනස් කරන්න බෑ කියලා. ඉතින් ඒකයි වයසක මිනිස්සු ටිකක් වැඩිපුර සාමකාමී ඒකයි. වයසට යන්න මිනිස්සු ඉවසිලිවන්තයි. සාමකාමී යාලා ඉතින් කමක් නැහැ. ඔන්න ඔය ඉතින් යා කැමති දෙයක් කරගෙන හිටපු දෙන් කියලා බලන්නකෝ වයසක සීයලා වයසක ආච්චිලා එහෙම බලන්නකෝ අවුරුදු 60 පහු කරගෙන අවුරුදු 70ක් 75ක් වෙන වයසක මිනිස්සෙක් ඔබට ඇසුරු කරන්න ලැබුණොත් ඒගොල්ලෝ හරි ඉවසිලිවන්තයි. ඇයි ඒ? එයාලා දන්නෝ දැන්. එයාලට අත්දැකීමක් තියෙනවා. දැන් ඒගොල්ලොත් අවුරුදු ගාණක් තිස්සේ Taman වටේ හිටපු කට්ටිය වෙනස් කරන්න උත්සාහ කරලා ඉතින් අවුරුදු 50කට පස්සේ තේරෙනවා නම් මුංග වෙනස් කරන්න බෑ කියලා. එතකොට තේරෙනවා. එතකොට හරි. ඉතින් වයසක අය ටිකක් සාමකාමී. එයාලා පාඩුවේ ඉන්නවා. ඕන කෙනෙක්ට ඕන දෙයක් කමක් නැහැ ඔන්න ඔහේ කරගත්ත දෙන් කියලා ඉන්නවා පාඩුවේ. එයාලට අත්දැකීමෙන් තේරිලා. දැන් ඒගොල්ලන්ට අත්දැකීමෙන් තේරිච්ච දේ දෙවියන් වහන්සේ ඔබට දැම්මම කියලා දෙනවා. දැන් ඔයත් අවුරුදු 30 40ක් කවුරු හරි වෙනස් කරන්න ගියත් වෙනස් වෙන්නේ නැහැ. එයා අවුරුදු 30කට පස්සෙත් ඔය විදිහටම ඉඳි. එයා අඳින පළඳින විදිය, එයාගේ ස්වරූපය, පිටත ස්වරූපය වෙනස් වෙලා ඇති. හැබැයි එයාගේ ජීවිත රටාව එහෙම්මම තමයි ඒක වෙනස් කරන්න බෑ. යමෙක් වෙනස් වුණා නම් ඒ වෙනස් කළ තිබෙන දෙවියන් වහන්සේ විසින් එයාටම මඟ පෙන්නලා එයාව වෙනස් කරනවා. එයාම තීරණයක් අරගෙන වෙනස් වෙලා තියෙනවා එහෙනම්. ඔයාලා නම් කවුරුවත් වෙනස් කරලා නැහැ මෙච්චර කාලයක්. මිනිස්සු විසින් තව කෙනෙක්ව වෙනස් කරලා නැහැ. එහෙම කරන්න බෑ. සමහර පාලනයන් තුල සාතන්ගේ මනුෂ්‍ය පාලනයන් තුල මිනිස්සු බලහත්කාරයෙන් වෙනස් කළා. හරියට රොබෝලා වගේ කළා. කියන දේ කරන තැනටපත් කළා. සමහර මිනිස්සුන්ව මෝහණය කළා. කියන දේ කරන තැනටපත් කරනවා. වේදනාවන් දීලා පොඩි කාලෙදී වේදනාවන් දීලා ඒ පාලන තන්ත්‍රයන් කියන තැනට වැඩ කරන්න සමහර දරුවන්ව පුහුණු කරනවා. මූලික අවශ්‍යතාවයන් අහිමි කරලා වේදනාව දීලා ඒ තුලින් බය කරලා එයාලගේ යටි හිත් තුළට දේවල් කාවද්දලා එයාලා වහල් කරගන්න තැනට සාතන්ගේ ක්‍රම තියෙනවා එහෙම. එහෙම වෙලා තියෙනවා. හැබැයි කිසි කලෙක එයාලා අවංකව ඒ අයට ප්‍රේම කරලා ඇත්ත සිතකින් නෙමේව කරන්නේ. එහෙම දෙවියන් වහන්සේලා රොබෝලා හදන්න ඕනේ නැහැ. ඒ නිසා දෙවියන් වහන්සේ වෙනස් කරන ක්‍රම තියෙනවා. ඒකට ඔයා දෙවියන් වහන්සේට ඔයාගේ පවුලේ අය, සභාවේ අය, දරුවන්ව, පවුලේ අනිත් අය බාර කරලා තියන්න. ඔයාගේ පැත්තෙන් විය යුතු යුතුයකම කරන්න. ඔයාට තේරෙන දේ කියලා දෙන්න. දරුවෙක් නොමග යනවා නම් කියන්න. ඔයා මේ යන මාර්ගේ විනාශය තමයි තියෙන්නේ කියලා උපදෙස් දීලා තියන්න. එච්චරයි. හරිද? ඔයාගේ පවුලේ අනිත් අය වැරදි පාරක යනවා නම් සභාවේ ඇදහිලිවතුන් යාඥාව අඩු කරගෙන වෙන මාර්ගයක යනවා නම් ඔයා කලබල වෙන්න ඕනේ නැහැ. උපදෙස් දීලා එයාලා වෙනුවෙන් මැදහත්ව යාඥා කරන්න බර දෙවියන් වහන්සේ මත තබන්න ඔබ සැහැල්ලු වෙන්න. මේක අපි බර උස්සගෙන මේක මේ දුක් වෙවි අපිත් තරහ ගිහිල්ලා අපිත් දත් මිටි කාගෙන මේක කරා කියලා එහෙම මේක අපේ ඇඟේ හයියෙන් කරන්න පුළුවන් එකක් නෙමෙයි. දෙවියන් වහන්සේ තමයි මිනිස්සුව වෙනස් කරන්න ඕන. ඒ නිසා බර තියන්න දෙවියන් වහන්සේ මත. එකිනෙක කෙනාගේ වැරදි පේන්න තියෙනවා. දැන් ඔයාලට පේන්න තියෙනවා, හොඳට පේන්න තියෙනවා. දැන් අපිටත් පේන්න තියෙනවා. මෙතන ඉන්න අයගේ, පුහුණු වෙන අයගේ මේ අයගේ වැරදි අපිට හොඳට පේන්න තිබෙනවා. හරිද? ඔයාලව ඇසුරු කරනකොට, ඔයාලත් එක්ක කතා බහ කරනකොට ඔයාලගේ දුර්වලතාවය කොතනද? ඔයා වැටෙන, ඔයා අකීකරු වෙන තැන කොහෙද කියන එක අපිට හොඳට පේනවා දැන්. හරිද? ඒ ගොඩක් අය ගැන අපිට තේරෙනවා. තේරුණා කියලා ඒක ඔයාටත් එහෙම තේරෙයි. ඔයාටත් තේරෙයි අනිත් අය ගැන මෙයාගේ මේ වැරද්ද තියෙනවා කියලා තේරෙනවා. ඔයා ඉවසීමෙන් ඉන්න. කියන්නේ තියාට අවශ්‍ය උපදෙස් දෙන්න. ඒ ඇරෙන්න ඔයා හදිස්සි වෙලා වෙනස් කරන්න, නායකත්ව වෙනස් කරන්න, කැරලි ගහන්න, අනික් කට්ටියව බලෙන් වෙනස් කරන්න, අවශ්‍යතා නොදී ඉඳලා කතා කරන්න නැතුව ඉඳලා බලෙන් වෙනස් කරන්න යන්න එපා. එහෙම කරන්නේ නැහනේ. එහෙම කරන්න එපා. දැන් ඒ අයට දරුණු දඬුවම් දීලා, පීඩන දීලා, එයාලගේ ආශාව වළක්වලා, එයාගේ අවශ්‍යතාවය දෙන්නේ නැතුව
එහෙම කරන්න එපා. යාගේ අවශ්‍යතාවය දෙන්න. යාට කන්න බඩගිනි නම් කන්න දෙන්න. අඳින්න පළඳින්න ඉන්න හිටින්න තැන ඒ අවශ්‍ය දේ සපයලා දෙන්න එච්චරයි. ඒ ඔයාට පැත්තෙන් කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් කරලා උපදෙස දෙන්න. ඉවසීමෙන් දෙවියන් වහන්සේගේ පාමුල යාඥා කරන්න. හරිද? කැරලි ගහන්න යන්න එපා. දැන් තරුණ තරුණියන්ට තාම ඒ අත්දැකීම නැති නිසා අර මහලු මිනිසුන්ට තියෙන සාමකාමීකම නැති වෙනවා. එයාලා හදිස්සි ඉක්මනින් දේවල් කරන්න මෙයාව කොහොම හරි වෙනස් වෙනවා. අපි රජය පෙරලනවා. අපි රජය වෙනස් කරනවා කියලා. අපි මේ පාලන ක්‍රමය වෙනස් කරනවා කියලා පාරට බැහැලා කෑ ගහගෙන පොළු අරගෙන ඉතින් උද්ඝෝෂණ කරන තරුණ තරුණියන් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් ඒ තාම යාලට ඒ පරිණත අවබෝධය නැතිකම අපිත් ඒව කරපු කාලයක් තිබුණා. හරිද? පිකටින් කරලා උද්ඝෝෂණ කරලා නෑ අපි මේ ක්‍රමේ වෙනස් කරන්න ඕන අරකයි මේකයි කියලා ඉතින් ඔක්කොටම දඟලන අවධියක් තියෙනවා. දෙමව්පියන්වත් වෙනස් කරන්න ඕන මේ හරියන්නේ අපේ ක්‍රමයට හැඩ ගැහෙන්න ඕන මේව හරියන්නේ මේකයි ක්‍රමය කියලා ඒ පොඩි එනෝ ඒ තරුණ කාලේ පොඩ්ඩක් එහෙම අර එනෝ ඒ කුලප්පු ගතියක් එනෝ ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් ඒකට අහු වෙන්න එපා කියලා තමයි මේ උගන්වන්නේ. තරුණ තරුණියනුත් තරුණ වයසේ ඉඳලම පරිණතභාවය පෙන්වන්න දැන් දෙවියන් වහන්සේත් එක්ක ඉද්දි ඔබේ තරුණකම ලැජ්ජාවට තරුණකම නිකන් මෝඩකමකට හැරෙන්න දෙන්න එපා කියලා තමයි දෙවියන් වහන්සේ තිමෝතිට උපදෙස් දෙන්නේ. පාවුල්තුමා තිමෝතිට යවන ලිපියේ කියන නුඹ තරුණයි තමයි. ඔයාට එච්චර අත්දැකීම් ගොඩක් නැහැ. ඔයා තරුණයි. ඒ වුණාට ඔයාගේ තරුණකම නිකන් අනිත් මිනිස්සුන්ට ඒක නිකන් ඔයා නිකන් ගොංකම් කරනවා කියලා පේන්න සලස්වන්න එපා. ඔයා තරුණ වුණත් පරිණතභාවය පෙන්වන්න කියලා උන්වහන්සේ කියනවා. ඉතින් මේ දේවල් ඉගෙන ගනිද්දි තමයි ඔබ තුල ඒ පරිණතභාවය ගොඩ නැගෙන්නේ. ඒක නිසා බලෙන් කාවවත් වෙනස් කරන්න හැඩගස්වන්න කරදර වෙන්නේ නැතුව දෙවියන් වහන්සේට දැන් ඒව බාර කරන්න. අපිට බෑ මේක ඇත්තටම කරන්න අමාරුයි. අපිට බෑ මේක කරන්න කොහොමද කරන්නේ? හැබැයි දෙවියන් වහන්සේට පුළුවන්. අපිට අමාරුයි. හැබැයි අපිට අමාරු දේ දෙවියන් වහන්සේ කරන විදිහ දන්න. උන්වහන්සේට ක්‍රම තියෙනවා. විවිධ ක්‍රම වලින් උන්වහන්සේ අවශ්‍ය දේ කරයි. ඒ නිසා ඉවසන්න. හරිද? අනිත් අය වෙනස් වෙන්නේ නැත්නම් ඔබේ සභා වෙනස් වෙන්නේ නැත්නම් ඔබේ නායකත්ව වෙනස් වෙන්නේ නැත්නම් ඔබේ දරුවෝ ස්වාමි පුරුෂයා භාර්යාව දෙමව්පියෝ එයාලා වෙනස් වෙන්නේ නැත්නම් කලබල වෙන්න එපා. ඉඩ දෙන්න දෙවියන් වහන්සේට. ඔයා වෙනස් වෙන්න. ඔබ දෙවියන් වහන්සේ කියන විදිහට වෙනස් වෙලා අනිත් අය වෙනස් කිරීම දෙවියන් වහන්සේගේ අතට බාර දෙන්න. ඔයා සංසුන් වෙන්න හිමීට කල්පනා කරලා වැඩ කරන්න. අර කියනෝනේ හදිස්සි වුණාම කොරස් කටෙත් අත දා ගන්න බැරි වෙනවා කියලා. අපි හදිස්සි වෙලා කලබල වෙලා ඔක්කොම මුළු අපි ක්‍රිස්තියානි සභාව ඔක්කොම වෙනස් කරනවා කියලා එහෙම මේ ප්ලෑන් ගහගෙන මේක කරන්න බෑ. යන එකෙක් යන කාලයකට ගියපු දෙන් අපිට කරන්න පුළුවන් එකම දේ මොකද්ද? ඒ අය වෙනුවෙන් මැදහත්ව යාඥා කරන්න පුළුවන්. එයාලට දෙවියන් වහන්සේ කියන පණිවිඩය දෙන්න පුළුවන්. දැන් ඒක තමයි අපි මේ කරන්නේ. මේ channel එකෙන් ඒක තමයි කරන්නේ. දෙවියන් වහන්සේ කියන දේ කියනවා. ඉතින් දැන් අපි මොකෝ සභාවට ගිහිල්ලා මුන් වැරදි මාර්ගවල යන කට්ටිය කඹ වලින් ගැට ගහලා ගුටි දීලා හදන්න. එහෙම කරන්න බෑනේ. එක දෙයයි අපි කරන්නේ. උපදෙස් දෙනවා. ඒ වගේම අපි ඔවුන් උදෙසා මැදහත් කරනවා. මේ සතිපතාම ඔබ පහුගිය සතිය දකින්න ඇති අපි උදේ පාන්දර 4ට තිබුණු යාඥාවේ දිනපතාම අපි දේව සේවක සේවිකාවන් උදෙසා මැදහත්ව යාඥා වුණා. අනෙකුත් සභාවන් වල සිටින ඇදහිලිවතුන් වෙනුවෙන් මැදහත්ව යාඥා කළා. අපි යාළ වෙනුවෙන් යාඥා කරනවා. මේව නොතේරෙන කෙනෙක් ඉන්නවා නම් අකීකරු මාර්ගයක ගිහිල්ලා තියෙනවා නම් යමෙක් හැරිලා එන්න යාඥා කරනවා. අපි යාළව දෙවියන් වහන්සේට බාර කරලා යාඥා කරන එක අපි නතර කරන්නේ නැහැ. ඒක කරනවා. හැබැයි අපිට බලෙන් වෙනස් කරන්න බෑ. බලෙන් වෙනස් කරන අදහස වාගේ හදවතින් අයින් කරගන්න. මම මගේ පුතාව කොහොම හරි වෙනස් කරනවා කියන අදහස ඒක අයින් කරන්නකෝ. එතකොට අපි යාව වෙනස් කරන්න ඕනේ නැද්ද? වෙනස් කරන්න ඕන. හැබැයි ඔයා ඔය කරන්න යන ක්‍රමයට නෙමෙයි. ඒක දෙවියන් වහන්සේට බාර දෙන්න. වාගේ පුතාට උපදෙස් දෙන්න, අවශ්‍ය උපදෙස් දෙන්න. භාර්යාවට, දරුවන්ට, ස්වාමි පුරුෂයාට, යාළුවන්ට, සහෝදරයන්ට, ඇදහිලිවතුන්ට දෙන්න තියෙන උපදෙසක් තියෙනවා අන්න ඒක දෙන්න. දීලා දෙවියන් වහන්සේට යාළව බාර කළ යාඥා කරන්න. යාළට ඉගෙන ගන්න අවස්ථාවක් දෙන්න. යාළගේ අවශ්‍යතාවයේදී ඔයාලා මැදහත් වෙලා
ඔයාගෙන් යම් උදව්වක් ඕන නම් යාට අන්න ඒක දෙන්න. ඒක කරලා දෙන්න. එච්චරයි. ඒ වගේම තම තමන් ගැන විමසා ගනිත්වා. දෙවියන් වහන්සේ නුඹලාට නුඹලාගේ පුරුදු රටාවන් වලට නුඹලාගේ කැමැති අනුව ගමන් කරන්නටත් ඉඩ දී තිබෙන නිසා ප්‍රවේශම් වෙයල්ලා. එකිනෙක කෙනා තම තමාව විමසා ගනිල්ලා. තම තමන් යන මාර්ගය හරිද? තම තමන් දෙවියන් වහන්සේ කියපු දේ කරලාද? තම තමන් දෙවියන් වහන්සේ කියපු රටාවට හැඩ ගැහිලාද දැන් ඉන්නේ? හොඳට බලන්න. තමන් ගැන විමස ගන්න මේ වෙලාවේ. අනිත් අයව විමසලා අනිත් අයව හදන්න යන්න එපා. එයාලට උදව් කරන්න, උපදෙස් දෙන්න, උගන්වන්න, ඒ අය වෙනුවෙන් මැදහත්ව යාඥා කරන්න. ඔබ ඔබේ ජීවිතය හදාගන්න. ඔබට අනික් කට්ටියව හදන්න බෑ, නමුත් දෙවියන් වහන්සේට පුළුවන් අනිත් අයව වෙනස් කරන්න. හලෙලූයා. ඔබට ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ. එබැවින් ඔබ සේවය කරන ස්ථානවල ඔබගේ පවුලේ ඉවසීමෙන් කටයුතු කරන්න කියලා දෙවියන් වහන්සේ මේ මොහොතේ ඔබට කියනවා. හදිස්සි වෙන්නේ නැතුව බර දෙවියන් වහන්සේ මත තබලා ඔබ නිදහසේ ඔබ පාඩුවේ ඉවසිලිමත්ව කටයුතු කරන්න කියලා දෙවියන් වහන්සේ ඔබට කියනවා. ඔබගේ සාමකාමීත්වය අනිත් අය දකින්න අවශ්‍යයි. ඔබ ඔක්කොටම වඩා කැළඹිලා නම් එතකොට මේ වැඩේ කරන්න බෑ. හරි. අපි මේ මොහොතේ උන්වහන්සේ දුන්න පණිවිඩය ගැන ස්තුතිවන්ත වෙමු. සේවය කරන අයටත් සේවය නොකරන අයටත් මේ පණිවිඩය දෙවියන් වහන්සේ ලබා දෙනවා. ඒ නිසා අපි යටහත් වී උන්වහන්සේට ස්තුති කර මේ පණිවිඩය උදෙසා යාඥා කරමු. හලෙලුයා. ස්තුති වේවා, ප්‍රශංසා වේවා. චියමාන දෙවියන් වහන්සේ ඔබ වහන්සේට සියලු ගෞරවයත් මහිමයත් ප්‍රශංසාවත් අද දවසේ අපි ලබා දෙනවා ස්වාමීනි. අද දවසේ අපි ඔබ වහන්සේගේ පාමුල निराහාර කැපකිරීමේ කාලයක අපි ගත කරමින් සිටිනවා ස්වාමීන් වහන්සේ. ඒ කාලය තුල ස්වාමීනි ඔබ වහන්සේගේ ශුද්ධාත්මයන් වහන්සේගේ මඟ පෙන්වීම තුල ඔබ වහන්සේ අප මේ සියලු දෙනාම ඉදිරියට රැගෙන යන නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. බලවත් පියාණනේ මේ පොළව විනාශ වෙන්න මේ පොළොව කොච්චර අපවිත්‍රකමට ගියත් ස්වාමිනිය ඔබ වහන්සේගේ සභාව පිරිසිදුව නිකලැල්ව නිදොස්ස තබා ගන්න පිණිස ස්වාමින් වහන්සේ ඔබ වහන්සේගේ වචනය නිතරම දෙමින් ස්වාමීන් වහන්සේ වචනෙන් සෝදමින් ඔබ වහන්සේටම තේජවත් සභාවක් කොට ඔප්පු කර ගැනීම සඳහා ස්වාමිනිය ඔබ වහන්සේගේ වචනේ ප්‍රකාරටම ස්වාමිනිය ඔබ වහන්සේ ක්‍රියා කරගෙන යන නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමින් වහන්සේ. අද දවසේදී ඔබ වහන්සේ දුන්නා වචන නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමින් වහන්සේ. ස්වාමිනේ ඔබ වහන්සේ හැම කෙනෙකුටම තම සුවකීය කැමැත්ත තුළ නිදහස් කටයුතු කරගන්න ඔබ වහන්සේ ඉඩ ඇරලා තිනවා ස්වාමිනේ. ඒ නිසා ඔබ වහන්සේ කිසිම දවසක බලෙන් කිසි කෙනෙක්ව වෙනස් කරන්න යන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. අපිට ඒ සියලුම ඒ ආධිපත්‍ය අපිට ලබා දීලා තියෙනවා ස්වාමිනේ. ඒ වගේම අපිට කිසි කෙනෙක්ව වෙනස් කරන්න බැරි බවත් ඔබ වහන්සේ අද දවසේ මේ සියලු දෙනාට ඉගැන්වුවා ස්වාමීන් වහන්සේ. ඒ නිසා ඒ වචනේ තුල රැඳෙන්න ඔබ වහන්සේගේ කරුණාව මේ සියලු දෙනාට ලබා දුන්න මැනව ස්වාමීන් වහන්සේ. යමෙක් මේ වචනෙන් ඉවත් වෙලා තමන්ගේ මානසික ආශාවල් වලට තෘෂ්ණාවල් වලට යන්න කැමති වෙනවද ඔබ වහන්සේ කව ඔහුටත් එසේම ඔබ වහන්සේ යන්න ඉඩ හරිනවා කියලා. ඒ නිසා ස්වාමීන් වහන්සේ එසේ ගොසින් ස්වාමී නැවත හැරියෙන්න ඔහුට බැරිව ගියත් ඔහු විනාශයකට මලපතකට අහු වෙනවා. ඒ අකීකරු පුත්‍රයා වගේ නැවත හැරියාවොත් ඔබ වහන්සේ ආදරෙන් පිළි අරගෙන නැවතත් ඔබ වහන්සේ තුල ඔහුව රඳවා ගන්න බව අපිට විශ්වාසයි ස්වාමීන් වහන්සේ. අපි යාඥා කරන්නේ කෙනෙක් ස්වාමීන් වහන්සේ ඒ වගේ ඔබ වහන්සේගේ වචනේ අහලා ගොඩ නැගෙන්න බැරුව තාමත් සිටිනවාද ස්වාමීන් වහන්සේ? ඔහු අපවිත්‍රකමට ගිහින් සිටිනවාද? නැවත ඔහුව ගේන පිණිස ස්වාමීන් වහන්සේ අපි යාඥා කරනවා. ඔවුන් ගැනද ස්වාමීන් වහන්සේ පසුතැවීමේ සිතක් ලබා දෙන්න ඔවුන්ට ස්වාමීන් වහන්සේ. ඒ වගේම ඔබ වහන්සේට කීකරුවේ ඉන්නා වයටද ස්වාමීනි යම් වැරදි කරනවා නම් ඔබ වහන්සේ දඬුවමක් දීලා හරි ඔවුන් ඔබ වහන්සේ තුල රඳවා ගන්න ඔබ වහන්සේ බලනවා. ඔබ වහන්සේ පුදුමාකාර ඔබ වහන්සේ ධර්මිෂ්ඨව දෙවි කෙනෙක් නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ
වහන්සේ ධර්මිෂ්ඨ තැනැත්තා මතුත් ධර්මිෂ්ඨකම් කරාවා අධර්මිෂ්ඨ තැනැත්තා මතුත් අධර්මිෂ්ඨකම් කරාවා කියලා. නමුත් ඔබ වහන්සේ ඉක්මනින් පැමිණෙන බවද තම තමුන්ගේ ක්‍රියාවලට අනුව ප්‍රතිඵල දෙන බවද ඔබ වහන්සේගේ වචනය තුළ ඔබ වහන්සේ ලියා තිබෙනවා ස්වාමීනි. ඒ නිසා මේ සියලු දේ අපි පසක් කර ගනිමින් ස්වාමීන් වහන්සේ මේ කාලයේ ස්වාමීනි අවසාන කාලවල ඔබ වහන්සේ තුළ රැඳෙමින් ජීවත් වෙමින් ස්වාමීනි මේ ජීවිත ඔබ වහන්සේටම ඔප්පු කරලා ඔබ වහන්සේටම බාර කරමින් ඔබ වහන්සේගේ සැලැස්ම තුළ අපට ගමන් කරන්න කරුණාව දුන්න මැනව ස්වාමීන් වහන්සේ. අපි මේ කණ්ඩායමක් වශයෙන් ස්වාමීන් වහන්සේ අපි එකතු වී සිටිනවා ස්වාමීන් වහන්සේ. අනේ දෙවියන් වහන්සේ මේ කණ්ඩායම ඔබ වහන්සේ තව තවත් ඔබ වහන්සේගේ ශුද්ධ ලේවලින් ඔබ වහන්සේගේ වචනයෙන් පවිත්‍ර කරමින් ස්වාමීනි ඔබ වහන්සේ ඉදිරියට ගෙන යන්න ස්වාමීන් වහන්සේ. ඒ වගේම අපිට මේ සභාවේ දේව දාසයන් තුලින් ලැබෙනා මේ වචන තුලද ස්වාමීන් වහන්සේ අපි ස්ථීර වෙලා කීකරු වෙලා අපිට ගමන් කරන්න කරුණාව දෙන්න ස්වාමීන් වහන්සේ. සාතන්ගේ දේවලුත් හැම පැත්තෙම ස්වාමීන් වහන්සේ මනුෂ්‍යයට එරෙහිව ගමන් කරන නමුත් ඒ වලට අපි වහල් වෙන්නේ නැතුව ඒවා ගැන අපි ඒ වලට යන්නේ නැතුව ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ තුලම පමණක් ජීවත් වෙන්න ඔබ වහන්සේ දිනපතාම දෙන්නා වචනේ තුල ජීවත් වෙන්න ඔබ වහන්සේ යාඥා ජීවිතයක් ගත කරන්න ඒ වගේම කන්නලව් කරමින් අන් අය උදෙසාද මැදිහත් කරමින් යන්නද ස්වාමීන් වහන්සේ අපිට කරුණාව දුන මැනව ස්වාමීනි. අද දවසෙත් මේ නිරාහාර කාලය ඔබ වහන්සේ අපිට දුන් නිසා සුති කරනවා තවදුරටත් ස්වාමීන් වහන්සේ මේ දවස සම්පූර්ණ කරගන්න අපිට උපකාර කරන්න ස්වාමීන් වහන්සේ මේවන් දේවල් තුලින් අපි ඔබ වහන්සේගේ රාජ්‍යයට ඒ මතු පැමිණෙන රාජ්‍ය සඳහා අපි සූදානම් වෙනවා ස්වාමීන් වහන්සේ. ඒ වගේම මේ පොළේ ඔබ වහන්සේ ස්ථාපිත කරන්න යනා වූ දහස් අවුරුදු කාලෙට අපි සූදානම් වෙනවා ස්වාමීන්. අපි කැමති වෙනවා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේත් සමගින්. ඒ නිසා අපි හැම කෙනෙකුටම ඔබ වහන්සේ අත ගැසුව මැනව ස්වාමීන් වහන්සේ ආශිර්වාද කළ මැනව ස්වාමීනි. හවස කාලයේ තියෙනා වූ ඒ ආඥාවද ඔබ වහන්සේට බාර කරනවා ස්වාමීන් වහන්සේ. ඒ වගේම අන්තර්ජාලය හරහා ඒ තියෙනා වූ හැන්දෑවේ තියෙනා වූ තුනට තියෙන ආඥාවට බොහෝ අය සහභාගී වෙලා ස්වාමීනි මේ වචනේ උන්ටත් ගිහිලා ඒ අපවිත්‍රකම් තුල ඉන්නා වූ අය පාපේ තුල ඉන්නා වූ සිටිනා වූ අය ඔබ වහන්සේගේ තුලට එන්න ඔවුන්ගේ කැමැත්තෙන් ඔබ වහන්සේ තුලට එන්න මේ වචනේ අහලා ඔවුන්ගේ සිත් පිළියෙල කර ගැනීම සඳහා ඔබ වහන්සේගේම කරුණාව දුන මැනව ස්වාමීන් වහන්සේ. මනුෂ්‍යයන් වෙන අපිට කිසිවක් කළ නොහැකි ස්වාමීනි. නමුත් ඔබ වහන්සේට පුළුවන් අපි තුල ඒ වගේ අපි ඔබ වහන්සේ තුලට එන විට ඔබ වහන්සේට පුළුවන් සියල්ල කරන්න. අපි එන්නේ නැත්නම් ඔබ වහන්සේ කිසිවක් කරන්න නොවන බව අපි දන්නවා ස්වාමීන් වහන්සේ. අපිට රැඳී සිටින්න කරුණාව දෙන්න, ශක්තිය දෙන්න, බලය දෙන්න සුදාත්මයන් වහන්සේගෙන් අපව පූර්ණ කළ මැනව ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේගේ දිව්‍යමය හස්තයට සියල්ල බාර කරන්නේ ගැලවුම්කාර නාසී යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන්. ආමේන්. ආමේන් ආමේන් අපි දේව මෙහි අවසන් කරනවා. Google Meet වලින් සම්බන්ධ වෙන අයට මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් අතර වෙලා ඒවා කතා කරලා යන්න පුළුවන්. සියලු දෙනාටම ජෙසිපීටයි පාස්ටර් ජෙසිපීටයි සිල් දනාටම